අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ මෑණිවරුනි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අපි අද වැඩමුළුවේ දෙවෙනි දවසටත් ධර්ම දේශන අවස්ථාවටපත් වෙලා තියෙන්නේ සියලුම දෙනායි සඳහා tempත් වෙමු tempත් වෙලා සාදුකාරය පාත්තුමු නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ චතස්සෝ ීමා භික්ඛවේ පටිපදා ඛතමේ චතස්සෝ අක්ඛමා පටිපදා khama පටිපදා ධම්මා පටිපදා සමා පටිපදාති තී කරුකටේතු ස්වාමීන් වහන්සේ මෑණිවරණි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අපි මේ පටිපදා සූත්‍රයේට ඊයේ මුල පිරුවා ඒ අනුව සරුවච්චන් වහන්සේ මේ සූත්‍රාන්ත ක්‍රම මාර්ගයේ අපි දක්වාම මේ විනීය ජනතාවට වෘද්ධාස් ගානක් මේ පණිවිඩයක් ගෙනාපු ක්‍රමයේ තමයි ශාසනය කියන්නේ. ශාසනය කියන වචනේ තේරුම පණිවිඩය කියන එකයි. උත් අපි ශාසනයකදී කටයුතු කරනවායි කියනකොට ඒ සරුවචන් වහන්සේ දීපු පණිවිඩය තමයි මේ ක්‍රියාවත් කරන ගමන් ඉදිරි પરම්පරාවටත් ඒවරයි කළා අපි අපිත් නිවන් සාක්ෂාත් කර ගැනීම කරන්නේ. ඉතින් ඒ කරන වැඩේට ශාසනානුකූලව කරන වැඩේට පටිපදා කියලා කියනවා. පටිපදා කියලා කියන්නේ අනුපූර්ව ක්‍රමයෙන් ප්‍රතිපත්ති පුරනවා. ඉතින් ලෝකේ තියෙන හැම ශිෂ්ටාචාරයක්ම ගත්තාම එහෙම නැත්නම් සත්‍යයේ පරිණාමය කියලා එකක් අපි බටහිර ලෝකේ උගන්වනවානේ. ඒ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ අනුපූර්ව ක්‍රමයට. 1 2 3 4 ක්‍රමයට. ඉතින් මේ හදිසිකාරයෝ මේකට කැමති නැහැ. ඒගොල්ලෝ ඉක්මනින් යන්න හදනවා. අර ඉබ්බයි ආවයි රේස් එක වගේ. ඉතින් ඉක්මනට පයින් කට්ටිය අමාරු වැටෙනවා. අර අනුපූර්වයෙන් යන කෙනා වටන්න බෑ. ඉතින් ඒක නිසා ඒවට පටිපදා කියලා කියන නිසා එක ජවනිකාවකින් මේක ඉවර වෙන්නේ නැහැ. එක රැයකින් මේක ඉවර වෙන්නේ නැහැ. එක බණකින් මේක ඉවර වෙන්නේ නැහැ. දිගට නැවත යෙදීමට පටිපදා කියලා කියනවා. ඉතින් මේ පටිපදා සරුවචනාංශේ පහළ විචි නැති කාලෙත් ක්‍රියාත්මකයි. ඒකට අක්ඛමා පටිපදා කියලා කියනවා. නොයසනා සුළු ගතිය තමයි ඒ කාලෙට තියෙන්නේ. මොනම දෙයක්ක රුස්සන්නේ නැහැ. නුරුස්නා ගතිය. ඉතින් නුරුස්නා ගතිය නිසා යුද්ධ ඇති වෙනවා. නුරුස්නා ගතිය නිසා ප්‍රේම සම්බන්ධතා ඇති වෙනවා. ඒ නුරුස්නා ගතිය නිසා ළමයි හම්බ වෙනවා. ඉතින් ඔය දිගට යනවා වැඩි. ඒ දිගට යනකොට ඒ ක්‍රියාව තුළ කොහොමද දුක හටගන්නේ? කොහොමද දුකෙන් ගැලවෙන්නේ කියන එකක් ඒ ප්‍රතිපදාව තුළ නැහැ. ඉතින් ගෘහ ජීවිතය කියන්නේ නුරුස්නාසුළු ගතියක් තමයි. ඒ නුරුස්නාසුළු ගතිය කියලා කියන්නේ උණුසුම සීතල ඉවසන්නේ. බඩගින්න පිපාසාව ඉවසන්නේ නැහැ. ඒ වගේම ඩාන්ස මකස වාතාතව සිටින් සුපසම්පස්සාන කියන එක මේ මදුරුවෙක් මැස්සෙක් වහනවා. එහෙම නැත්නම් වැහි අවුව වැස්ස ඒ දේවල් ඉවසන්නේ. ඒ නිසා අපි ගෙවල් හදාගන්නේ. දුරුත්තානං දුරාගතානං වචනපතානං. ඒ කාගෙන් හරි නපුරු වචන අහන්න අපි කැමති නෑ. ඉතින් ඒ වෙනකොට අපි කැටි පොළු අරගෙන මුර්ග සම්වැස්සට දෙමිච්ච කට්ටිය වගේ ගහ ගන්නවා මරා ගන්නවා මේ එකම ගෙදර දරුවෝ. මරා කියා ගන්නවා. අර මේ ඉවසන්න බැරි කර්කස වචන ඇහෙනකොට පරුස වචන කියලාත් කියන මේවට එහෙම ඇහෙනකොට මේ පුදුම ද්වේෂයක් හට ගන්නවා. ඒ කියන්නේ කාගෙන ඉන්න පුළුවන් ගහනවා. බයින් අයසගෙන ඉන්න බෑ. ඒ වගේම uppannāna sāririkānaṁ වේදනාණං ඇඟේ යම් යම් වේදනා හට ගන්නවා. දුරුත්තානං මේ දුක්ඛානං තිප්පානං කරාණං කටුකානං ඒ තාමත්ම දුක් කින දෙන වේදනා කය ඇති වෙනවා. ඉතින් එනකොට ඒ කෙනාට නුරුස්නාසුළු ගතිය ආපුවාම දුරදිග පේන්නේ නැති ගතිය ආපුවාම පුදුමාකාර දේවල් කරනවා. ඒ දුකටපත් වෙච්ච වේදනට්ට කියලා කියනවා. දුකට තිප්පාණ කරාණ කටුකාන තීව්‍ර දුක් බොහොම කර්කශ දුක් කටුක දුක්. ඉතින් ඒ වසන්න බැරි කෙනා ගෙවල් හදාගෙන ඉන්න කෙනාට අරණ්‍ය වාසී කියන එක හිතා ගන්නවත් බෑ.
ගීගේ අතහරිනවා කියන එක හිතා ගන්නවත් බෑ. මොකද අර ඒ ගේ හදාගන්නේ ගෙදරවල් දොරවල් වට කරගන්නේ කොටු කරගන්නේ ඔය මට ඕන විදිහට ජීවත් වෙන්න තමයි. අර නොයිවසන සුළු ගතියේ ඉස්ලාම් මිනිස්සයා අවශිෂ්ටාචාර වෙන්නේ ඉස්සෙල්ලා එහෙම ගෙවල් හැදුවේ නෑ. එක්ක ගල්ලෙනක ගහක් යට ඉන්නවා. ඔය ගල්ලෙනේ කවුරු හරි මැරුණොත් ඒක අතහැරලා දාලා ගියා යන්න. දැන් ওই සත්තු ඉන්නේ. ඒ සත්තු මීට වැඩි තාම දුක්ඛනක ජීවිත ගත කරනවා. නමුත් කවදාවත් ගෙවල් හදන්නේ නැහැ. හදනවා කූඩු බඳිනවා කැදරි බඳිනවා බිල් හරනවා ඒක පටව දම ගමන් දාලා ගියා යන්නේ මේ මිනිස්සයා තමයි මේක ගේ හදලා බූදලේ දරුවන්ට දීලා දරුවෙකුට ගෙයක් දෙනවයි කියලා කියන්නේ පරණ පෙට්‍රෝල් ලාම්පුවක් දෙනවා වගේ විනාසයි කැඩිචි පෙට්‍රෝල් ලාම්පුවක් දෙන්නේ තරහකාරයෙකුට නැත්නම් කැඩිචි බයිසිකලයක් දෙන්න ඌ ඒක හදා දාලා පැරලා යනවා ඉතින් අපිට ගෙවල් බූදල් දෙනවා ඒක තමයි ලොකු සංසේ ලියලා තියෙනවා මේ ආරන්නේ ආරාම වස්තු විහාර වස්තු પરම්පරාවෙන් යන විදිහට බාර ගන්නත් එපා දෙන්නත් එපා. එතන මහ දඬුවමක්. මේ නිල්ලබ හදපු යහලාකෝ මාත්‍යා කියනවා මේ මාත්‍යා මේ ගේ ඉඩම් අහුණ ආණ්ඩුවට පස්සේ අහුවෙච්ච වෙලාවේ හොඳම ඉඩමක භාවනා මධ්‍යස්ථානයක් හැදුවා. හදලා විවෘත කරන දවසවත් යාගේ නම කිව්වේ නැහැ. ඒකල්ලි වෙලා එතකොට ඔක්කොම වගේ උදව් කරපු කට්ටිය හිටියේ. එයා කියනවා මේ පුංචි කාලේ ආම්සු කෙනෙක් වඩම්මලා ගෙදර බණක් කියවලු මාසේ නිවාඩු ඉවරලා යනකොට. ඒ අම්මලා තාත්තලා. ඉතින් බණ කියලා බහුවෙන්දත් උදේ ඉස්කෝලේ යන්න ඉස්සලා පොඩිමට ගෙදෙට්ට පිට පන්සලට පිටත් කරාලු. දවල් 10ට විතර වගේ. බලනකොට කවුරක්වත් නැතිලු පන්සලේ. ඉතින් මේ පොඩි කොල්ලාට තේරුණාලු ඇතුලේ හාමුදුරුවෝ ඉන්නවා දොරවල් වහලා. ඊට පස්සේ ගිහිල්ලා කිව්වලු මං හලාකෝ මහත්තයාගේ පුතා ස්වාමීන් වහන්සේ මම දැන් මේ පිටත් වෙන්න හදන්නේ කියලා. ආවම හිටපන් දරුවා මං ටිකක් එනකොට වෙලායයි කියලා එනකොට හාමුදුරන්ගේ ඇඟේ හැමතැනම මඩ ගෑවිලා ඉන්නට මහන්සි වෙලාලු. යන්තම් හොදාගෙන සිවුරක් දාගෙන ඉඳගෙන ආවා. ඊට පස්සේ ඉතින් වැදලා ඉතින් ඉන්නකොට යකෝ මේ ඊයේ බෙර ගහලා පාවඩ එලලා හොරණෑ පිඹිබි වගේ ඉච්ච හාමුදුරුවෝද දැන් කුලීකාරයෙක් වගේ වැඩ. මොකද කියලා වලානේ දරුවා මේ ඉඩම් වගේක් තියෙනවා පන්සලට ඒකේ මිනිස්සු අඳ ගොයියෝ ගෙනල්ලා මේ මඩ පිටින් වී ගෙනල්ලා දාලා යනවා ඒ උන් අඳ පංගුව දුන්නම මේවා විනාශ වෙන්න දෙන්න බෑනේ මම මේ මැද මිදුලට වෙලා වී යනවා නැ හිටියේ වී වේලා හිටියේ වගේ ගන්න දෙයක් නැහැ මේ මෙව්වා තමයි අපිට දෙම අපේ ගුරුවරු පන්තලයිති කට්ටිය බාර දීලා ගියේ ඉතින් එදා හිතාගත්තලු මීට පස්සේ කවදාකවත් හාමුදුර කෙනෙකුට නිත්‍ය දීපලක් දෙන්නේ නැහැ. තුනට පස්සේ මල වදයක් නේ. ඊ වැඩ ගන්න එක වෙනම දෙයක්. අර අයිතිය දෙගත්ත ගම මල වාදේ. ඉතින් එතකොට අර තේරෙනවා එහෙම නොවි ඉන්න තමයි අපි ගියක් දොරක් අදාගෙන පළපදියම් වෙන්නේ. ඒතර ගීගේ අතහරිනවා කියන්නේ ඒ අක්කමා ප්‍රතිපදාව දන්නව කවදාකවත් නිවනට යොමු කරවන්නේ නැහැ කියලා. ඉවසන දනා රූපයේදීට ජයකොඩිය කියලා කියනවා. gedara දොර ඉන්න මිනිස්සු මේ ගිහි සද්ධාව කියන එක ලොකු සාංචි ඉන්න කාලේ කිව්වේ සත්ත පහකට විශ්වාස කරන්න එපා. පුදුමාකාර සද්ධාව මේ ඉඳලා මේ බැලනකොට අනිත් පැත්ත හැර. මොකද ඒ තරම්ම පීඩාකාරී දේවල් දුරුත්තානං දුරාගතානං වචනපතානං වචනයක් වැරදිච්ච ගමන් අර ඔක්කොම සද්දා ඉවරයි. වේදනාවක් ආපු ගමන් ඉවරයි. ඉතින් ඒක බුද්ධෝත්පාද කාලයේ අබුද්ධෝත්පාද කාලයේ තියෙන ප්‍රතිපදාව තමයි අක්ඛමා ප්‍රතිපදාව. කිසිම ඉවසන ගතිය ක්ෂමයක් මේ ඉවසන ගතියක් ඇත්තේ නැහැ. දැන් වන්දනා කරනකොටත් කියන්නේ khamaami khamitabban කියන. මම ඉතින් අත්තරක් දක්ුණා නම් ස්වාමීන් වහන්සේ පාවැරද්ද සිද්ධ වුණා නම් ස්වාමීන් වහන්සේ මට කමා කරන්නයි කියලා. ඒක නා khamaami මම උඹටත් කමා කරන්න. අනේ මගෙත් වුණා නම් මටත් කමා කරපන්. ඒක තමයි අපි මේ පිං හදා බෙදා ගන්නවයි කියලා ඔය පොඩ්ඩකට ඉස්සලා කියපු වාක්‍යයේදී khamaami khamitabban. ඊමි व्यथන් නැති සුළු ගතිය තමයි අක්ඛමා කියලා කියන්නේ. ඒකට අපි වෙලා ගත්තා. ඒක හොඳට පේන්නේ අර සක්මනකේදීලා ඉන්න වෙලාවේ පරියන්කයකට ගිහිල්ලා ආනාපානෙට හිත යොදලා ඉන්න වෙලාවේ කැම ටික කන වෙලාවේදී ඒකට සතිය පිටවන්න යනකොට දත්ම දින වෙලාවේ ඒකට සතිය පිටවන්න යනකොට අපිට පේනවා මේ নানা ආකාර දේවල් ඇවිල්ලා මේකට කරදර කරනවා. එතකොට අර සතිය පිහිටීම කරගන්න බෑ. එතකොට නුරුස්නා සුළු ගතිය, නොයිවසනා සුළු ගතිය gedara dorata වැඩි මෙහෙ වැඩි.
මෙහිදී මේ gedara dore ඉන්නකොට සද්දයක් ඇහුනට එච්චර දෙයක් නැහැ. දැන් භාවනා කරගෙන ඉන්නකොට පුංචි සද්දයක් ආවොත් පුදුම විදියට හිත කේන්ති ගන්න. දොරක් හයියෙන් වැහුවොත් වෙන සද්දයක් ආවොත් gedara ඉඳදී කම්මලේ ඉන්න බල්ලට එන ගැහුවට ගාණක් නැහැ වගේ අපිමත් පුදුම ගොරනාඩු කරන්න. මෙහි ආපුවම බෑ. ඉතින් ඒ නිසා පොඩි වැරද්දක් කරන කෙනෙක් දැකපුවම හරියට තරහ යනවා. මේ මිනිස්සු මේ භාවනා මධ්‍යස්ථානයක් කියලා දන්නේ නැද්ද? බලන්න කට්ටිය භාවනා කරද්දී යන්නේ නැහැල සද්ද හැටි කතා කරනකොට හැර වැඩි හැටි කියලා අර අක්කම ප්‍රතිපදාව තුවාලයක් පැරුණා වගේ මෙහෙ එනකොට ඒ කියන්නේ භාවනා මධ්‍යස්ථානේ එනවා කියන්නේ පොඩි වැඩක් නෙවෙයි. ඒ ආවට පස්සේ අර නොයවසනාසුළු ගතිය වැඩි වෙනවා. නුරුස්නාසුළු ගතිය වැඩි වෙනවා. ඒ නිසා භාවනා කරන කට්ටිය ළඟින් හොස්ස ළඟින් මැස්ස යන්න බෑ තද වෙනවා. මේ gedara dore ඉනකොට එහෙම ගන්නෑ. ඒක මම ගොඩාක් දකින්නේ මෑණිවරුන්ගේ. අනේ භාවනා කරන පැවිදෙන්න ඉස්සෙල්ලා හරි ෂෝක් මේ කෙල්ලෝ. පැවිදි වුණාට පස්සේ අකාමක් තමයි. පොඩ්ඩ වෙන්න බෑ. පුදුම විදිහට තරහ යනවා. අහම්දුරුන්ගෙත් ඒක තියෙනවා. පිරිමි කට්ටියගෙත් තියෙනවා. වීදීමෝකේ වැඩි ගණන් ගන්නෑ. මම දන්නේ මේ මෑණිවරුන්ගේ නම් හරිම පුදුමයි. ඒක නිසා පැවිදි වෙන්න ඕනයි කියනකොට මට නිකන් තව ටිකක් දෙහි ටිකක් දාන්නද කියලා අහනවා වගේ නිකන් ඇඹුලක් පැංගිරියක් දාන්න හදනවා වගේ අක්කමා ප්‍රතිපදා. ඉතින් භාවනා කරුවත් නැතත් තියෙනවා ඕක. බුද්ධෝත්පාද කාලෙත් නැති කාලෙත් තියෙනවා. ඒකට කියන්නේ කැලෑ නීතිය කියලා. කැලෑවේ තිරිසනා ලොකු සතා පොඩි සතාව කන්නේ පණ පිටින්නේ. හක්කේනේ පණ යන්නේ. ඒකේ නෑනේ කිසිම ඉවසීමේ ශක්තිය. ඒ නිසා ඒ නඩු නෑ. යුක්තිය පසිදලීමක් නෑ. බලවතා ජයගනි. ඉතින් අද එළියන සමාජයේ දියුෂ්ඨ සමාජයේ චොච්චර තමයි තියන්නේ. ඉතින් ඒ නිසා පීඩිත පන්තිය කියලා එකක් තියෙනවානේ. ඒවල පුදුමාකාර වෙහෙසක ගත කරන්නේ. හැබැයි මේ ගත කරන වෙහෙස සතිය වඩන්න නෙවෙයි. මූල කර්මස්ථානයක් වඩන්න නෙවෙයි. සක්මනක් කරන්න නෙවෙයි. නිකන් කඹරනවා. ඉතින් ඒ වෙනුවට ප්‍රතිපදාවකට ආපු කමක් නැත්නම් අපි කියනවා බුද්ධෝත්පාද කාලයකට ආවට පස්සේ බුදුරජාණන්සේ අක්කමා ප්‍රතිපදා පෙන්නලා ඊට පස්සේ කියනවා දැන් ඕගොල්ලෝ දන්නවා මේ හොස්ස ළඟින් මැස්ස යන්න බැරි ජීවිතේ ගුණ වර්ධනයක් කරන්න බෑ. සීලයක්වත් වර්ධනය කරගන්න බෑ. කොයි වෙලාවක හරි කේන්ති ගම අර සේරම ඉවරයි. ඒ නිසා මේ ඉවසනාසුළු ගතියට කමා කිනට ශාන්ති කියලා වචනකුත් තියෙනවා. ඒකෙදි බුදුරජාණන් වහන්සේ සඳහන් කර තිනවා කන්ති බලා පබ්බජිතා. පැවිද්දට තියෙන එකම බලය තමයි ශාන්තිය. බබ්බුගේ බලේ ඇඳුම් බලේ. රජුගේ බලේ සෙනග බලේ. පැවිද්දගේ බලය ඉවසන ශක්තිය තමයි. මොකද අපිට කියලා උණුසුම සිසිලස දෙකම සමානව ක්‍රියාත්මක කරන්න. පැවිදුණයි කියලා උෂ්ණ සිතලේ අඩුවක් නැහැ. අනිගොල්ලෝ ඒකට සූදානම් වුණාට පැවිද්දට හම්බෙන්න පුළුවන් නොලැබෙන්න පුළුවන්. ඒ වගේම අවශ්‍ය සිවුරු අවශ්‍ය පින්ඩපාත අවශ්‍ය සේනාසන ලැබෙන එක නෙවෙයිනේ. ලැබෙන එක නෙවෙයි මහානකම කියන්නේ ලැබිච්ච ඕන දෙයකට පුරුදු වෙන එක. ඉතින් ඒ සඳහා අවශ්‍ය කරන්නේ මේ ඉවසීමේ ශක්තිය. ඒ ඉවසීමේ ශක්තිය සාමාන්‍ය ලෝකයා හිතන්නේ බය අදුකමක්, බාල්දු ගතියක්, මේ නෝන්ජල් ගතියක් විදියට. ඉවසන් නැතුව ඒකට රණ්ඩු කරපිය, පෙසං ගහපිය, වැරදිකාරයට ගහපිය, මරපිය ඒ ටික තමයි අක්කමා ප්‍රතිපදා තියෙන්නේ. ඉතින් එහෙම ඉඳලා එහෙම කෙනෙක් කමා ප්‍රතිපදාවට හැරෙන්න තමන් විහිං යම් යම් ශික්ෂාපද රකින්න යම් යම් ඉවසීමේ ශක්තිය ලබනද ඒ මාරුවක් අවශ්‍ය බව සෑම ආගමක්ම පිළිගන්නවා. සෑම ආගමක්ම පිළිගන්නවා ධර්මානුකූලයි ආගමානුකූලයි කියනකොට අර සාමාන්‍ය ජීවිතයට වැඩිය ශ්‍රද්ධාවන්තයෙක් ආගමානුරූප කෙනෙක් කියලා කියනවා. ඉතින් ඒ සඳහා ඉවසන සුළු ගතිය නොයිවසනා සුළු ගතියක ඉඳලා ඉවසනා සුළු ගතියකට යන්නේ එක්ක අපායට බයි එක්ක නැත්නම් දෙයයන් ආංශයට බයි. ඒක තමයි ආගම් වල හැටි. දැන් සරුවච්චන් වහන්සේත් ඒ වගේම කමා ප්‍රතිපදාවට ප්‍රතිපදාවක් සීල ශික්ෂාවක් කියලා දෙනවා. ඒ ශික්ෂාපදේ අර වගේ මේ අනපනතක් නෙවෙයි. මේක උඹ කළ යුතු කියලා මේ පැනවුමක් නැහැ. ඒක අනක් නැති පනත් කියලා මේවට කියන්නේ. බුදුරජාන්සේ පනවලා තියෙනවා මේ
කමාපටිපදාව හොඳයි අක්කමාපටිපදාට වැඩිය. හැබැයි Taman සිල්පද ඉල්ලගෙන ආරසා කරන මිසක් කවුරුත් කාටවත් පටවන්න යන්නේ නැහැ. ඒක නිසා සමාදාය සික්ඛත සික්ඛාපදේසු කියලා තියෙනවා. Tamanට කැමති නම් පංචිල් ඉල්ලගෙන රකින්න. Tamanට කැමති නම් ආජීවට්ටම සීල ඉල්ලගෙන රකින්න. Taman කැමති නම් අට සිල් රකින්න. Taman කැමති නම් නව සිල් රකින්න. Taman කැමති නම් දස සිල් රකින්නවා ගිහිව. එහෙම නැත්නම් Taman කැමති නම් ප්‍රවෘත්‍යා දස සිල් ශික්ෂාපද රකින්න. ඒක අපි සාමණේරී කියලා කියනවා. ඊට පස්සේ ඔය උපසම්පදා සීලය ඉල්ලගෙන කිසිම වෙලාවක ඉල්ලන්නේ නැතුව සීලයක් දෙන්න එපයි කියලා තියෙනවා. මොකද ඒක ලොකු බරපතල වැරද්දක්. කාටවත් එහෙම සිල්පද පටවන්න යන එකක් නෛර්යානික සීසත් ධර්මේ නෑ. ඒක පාරක් 40 ගණන් වලද කොහොදෝ මේ මුස්ලිම් මිනිස්සු සිංහල අතර විශාල සටනක් තිබිලා තියෙනවා. මේ මරා ගන්න මට්ටමේ. එතකොට මේ ලොකු සාංශලා ගමේ හිටපු මුස්ලිම් මිනිස්සු වගේක් මේ ඇවිල්ලා මරනවා කියන බයට බුද්ධ ආගමට හරවලා. පස්සේ රට සාමාන්‍ය වුණාට පස්සේ නඩුවක් දාලා. අපිට මේව බලෙන් බුද්ධ ආගමට ගත්තයි කියලා. ඉතින් ඒක හරිම විලිලැජ්ජාවක් වෙලා තිනවා. මොකද කවුදෝ බලපෑම් කරලා තිනවා. උඹලා බුද්ධ ආගමට ගියොත් මැරෙන එකක් නැහැ. ගිහිල්ලා පන්තිල් සමාදන් වෙනවා කියලා. අර මිනිස්සු කැමති නැහැ. අර වෙලාවේ බේරලා පස්සේ නඩුවක් දාලා. පස්සේ කාර්ක සභාවට වන්දි ගෙවන්න වෙලා තියෙනවා කියලා ලොකු ස්වාමීන් කියනවා. මේ බලෙන් සිල්පද පටවන්න ගිහිල්ලා. නිසා කවුරුත් කිවර කවදාකවත් සිල්පද සමාදන් වෙන්න යන්න එපා. එතකොට ගමරාල සිල් රැකා වගේ වෙනවා. සිල්පද කියලා කියන්නේ යම් හික්මීමක් යම් ක්ෂමාවක් දන්නේ නැත්තම් කරන්න යන්න එපා. අද උපසම්පදාය ඉන්න භික්ෂුන් වහන්සේලා දන්නේ නැහැ සිල්පද කියන්නේ මොනවද කියලා. ඉතින් හරක් ගන්න දන්නේ නැතුව හරක් රකින්න හදනවා වගේ. මොකද්ද මේ සිල්පද කියන එක දන්නේ නැහැ. ඒ කියන්නේ කමාපටිපදාව හොඳයි අක්කමාවට වැඩිය. ඉවසන සුළු ගතිය හොඳයි. නමුත් ඒක මේ කරන්නම් වාලේ කරලා හරියන්නේ නැහැ. කොහොම හරි ශික්ෂා පදයකට කෙනෙක් යොමු වෙන්න යන්නේ බුදුරජාණන් වහන්සේගේ ත්‍රිශික්ෂාවල අඩුම එක තමයි සීල ශික්ෂාව කියලා කියන්නේ. ඉතින් සීල ශික්ෂාවද එහෙම නැත්නම් නුරුස්නාසුළු ගතියද කියන එක භාවනා වැඩමුළුවක පළවෙනි දවසේ කමඨාන් සුද්ධ කරන වෙලාවේ දෙකේදී තුනේදී යනකොට තේරෙනවා මේගොල්ලෝ මේ කමඨහන් කියලා මොකක්ද අඳුරගෙන හිටියේ කමඨහන්ට හිත යොදනවා කිටිකේ මොකක්ද අඳුරගෙන හිටියේ භාවනා කරනවා කියන එකයි සතිය වඩනවා කියන දෙකේ වෙනස අඳුරගෙන තියනවාද එහෙම නැත්නම් මේ බෑ කිය හිටපු කෙනාට කවදද මට දැන් භාවනා කරන්න පුළුවන් කියන අර හැකි සංඥාවේ ඉන්නේ කවදද නොයවසනාසුළු ගතියක ඉඳලා ඉවසනාසුළු ගතියකට යන්නේ කියන එක හරිය පැහැදිලි කමඨහන් වාත්තේ හරිය පැහැදිලි පටන් ගන්නකොට අපි ඇත්තටම දන්නේ මේ වාඩි වෙලා මොකටද හිත යොදන්න ඕනේ කියලා. මානසිකාරය යොදන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ. මොකද උප්පත්තින් එකේ නැහනේ. අම්මල දාත්‍රාට කියලා දෙන්න දන්නෙත් නැහනේ. ඒ වගේම ඇවිදින වෙලාවේ කොයිද හිත තියන්න ඕනේ කියලා. ඉතින් ඒක දන්නේ නැතුව එන පිරිසකට මෙහෙන් දෙන එක සත්කාරයක් තමයි ඒක කියලා දෙන්න. වාඩි වෙන්න වෙලාවක් හම්බුනොත් මෙන්න මෙහෙම හිත යොදන්න. මානසිකාරය යොදවන්න. මෙන්න මේ ලකුණු වලින් සතියේ තියෙන බව දැනගන්න. යම් වෙලාවක ඇවිදින්න අවස්ථාවක් ලැබුණොත් සක්මන භාවනාව සතිය ඇවිදිමින් කරන සතිය මෙන්න මේකට හිත යොදාන්න. මෙන්න මේ ලක්ෂණ වලින් සතිය පිහිටුවයි කියලා දැනගන්න කිව්වහම ඒ දේ දන්නේ නැති නිසා ලියන කමඨාන් වාර්තාවල තියෙන චෝදනා පත්‍රයක්. දිගටම මට අරක නිසා සතුටුමත් බෑ මේක නිසා සතුටුමත් වෙන්න බෑ අරක නිසා බෑ මේක නිසා බෑ මට භාවනා හරියන්නේ නැහැ කියලා ඒක නා අර කමාපටිපදා අක්කමාපටිපදා දන්නේ නැති නිසා ඒ කරන චෝදනා නිකන් පොඩි දරුවෙක් බහ තෝරනවා වගේ. ඒ ළමයට ව්‍යාකරණ තේරෙන්නේ නැහැ භාෂාව තේරෙන්නේ නැහැ. ඉතින් ඔය මොනවද වචන වගේක් කියනවා. ඉතින් ඒ තුලින් දෙමාපියෝ ඒ දරුවාට ටික පුරුදු කරලා අකුරු පුරුදු කරලා භාෂා ව්‍යාකරණ පුරුදු කරලා වාක්‍යයක් පුරුදු කරලා අන්තිමට තේමාවකට රචනයක් ලියන්න පුරුදු කරලා සභාවක කතාවක් කරන්න පුරුදු කරනවා. ඒ වගේ අර භාවනාවට පෙළඹෙන කෙනත් පෙළඹිච්ච කට්ටියක් ගැන කතා කරන්නේ පෙළඹෙන කෙනත් ඊටසේ භාවනා තේරුම් ගන්න කට්ටියත් අතර අක්ඛමාපටිපදා කියන එකට දාන වචනේ තමයි මේ අපිට ඇති වෙන රුචි අරුචිකා මුළු භාවනා ජීවිතේම කියන්නේ අපිට ඇති වෙන රුචි අරුචිකන් ටික. ඒ රුචි අරුචිකන් අනුව මම කොහොමද ක්‍රියා කරන්න කියලා කියන කතන්දරේ තමයි කමඨාන් වාර්තාව කියන්නේ.
මම භාවනා කර කර ඉන්නකොට මට සද්දයක් ඇහෙනවා. සද්දයක් ඇහුණාම ඔන්න මම චෝදනාවක් කරනවා මගේ සතිය කැඩුනා. මගේ හිත පිට ගියා. ඒක නිසා මට නොයවසනාසුළු ගතියක් ආවා. ඉතින් ආයසරයක් කියන මේක සැරේම කරන්න යන්න එපා. සද්දයක් නම් ආවේ සද්ද කියලා මෙනෙහි කරලා බලන්නයි කියලා. ඊට පස්සේ කියනවා මෙනෙහි කරා නමුත් මේ සද්ද ඉවරයක් වෙන්නේ නැහැ මම නැගිටලා යනවා. දැන් මෙනෙහි කරලා නැගිටලා යන්නේ. ටිකක් දුර ගිහිල්ලා තියෙනවානේ. ඒක නිසා ලොකු සද්ද වලට නැගිටට කමන්නේ නැහැ. සාමාන්‍ය සද්දයක් එනකොට ඒක මෙනෙහි කරලා බලන්න ඕනේ. එතකොට කියනවා සමහර විටක සද්දේ අඩු වෙලා යනවා. ආපහු අරමුණට එන්න පුළුවන්. සමහරලාට අඩු වෙන්නේ නැහැ. සමහරලාට දිගටම කරදර කරනවා කිය. ටික අර සද්ද නැති තැනක භාවනා කිරීමට හිත හදාගෙන ආපු යෝගාවචරයට කියනවා එහෙම තැනක් ලෝකේ නැහැ. කොයි ලෝකේ කොයි තූත්තු කුඩියේ හිටියත් තමන් කරපු අකුසල් වලට අනුව කර්ම සිද්ධ වෙනවා. ඒක බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා තමන් කරපු අකුසල් වලින් බේරෙන්න මහමූද මෙතර ගියත් බෑ. ගිරිශිකරයකට ගියත් බෑ. අවකාශයකට ගියත් බෑ. යත්තට්ඨිතෝ මුංචය පාපකම්මං මේ තමන් කරපු පාප කර්මයෙන් බේරෙන්න පුළුවන් තැනක් මේ මුළු ලෝකයේ කිසිම තැනක නැහැ. ඒ සම්බල gedara ඉන්නකොට සද්ද කිරුවා නම් භාවනා කරනකොට තොපිට සද්ද ඇහෙයි. සද්ද කරදර කරයි. gedara ඉන්නකොට කවදාකවත් හිතන්නේ නැහනේ අපි මේ වැඩ කරනකොට නිස්සද්ද වැඩ කරන එකේ වටිනකමක් තියෙනවා කියලා. මොකද අක්කමා ප්‍රතිපදානේ තියෙන්නේ. කම්මලේ ඉන්න බල්ලන්ඩ වගේ. ගෝසාවේ සීමාවක් නැහැ. ඒ වගේම සද්ද කරන එකේ අනුන්ට හිරියර කරන එකේ හිතන එකේ සීමාවක් නැහැ. දැන් මෙතෙන් ආවට පස්සේ ඒක දැකපු ගමන් එයා නොහැකි සංඥාවට ගන්නවා මට නම් කරන්න බෑ භාවනාව. මට සතිය පිහිටන්නෙත් නෑ මට කීරියව ඉන්නත් බෑ මට මොකක් හරි අහගෙන ඉන්නත් බෑ මට ඒක දෙකට සක්මන් කරන්නත් බෑ කියලා බෑම තමයි. අර නොයවසනාසුළු ගතිය. ඉතින් පිරිසක් ඉන්නකොට දැන් එක්කෙනෙක් කියනවා මට බෑ කියලා. ඒකට අනිත් එකට අහගෙන ඉන්නොත් එයාට බැරිුණාට මණ්ඩන් ටිකක් පුළුවන් වෙයි කියලා. සමහර විටක ඒ සාමූහික කමඨාන් සුද්ධ කරනකොට හැකි සංඥාවක් එනවා. ඒක ව්‍යංගාර්ථයෙන් අපිට හම්බෙන ලාභයක්. හැම කෙනාටම මේකම ප්‍රශ්නේ තියෙන්නේ. මේ ගෑනු වෙච්ච නිසා ප්‍රශ්න වෙනස්, පිරිමි නිසා ප්‍රශ්න වෙනස්, පැවිදි වෙච්ච නිසා ප්‍රශ්න වෙනස්, ශ්‍රියන්නිකාය පැවිදුණාට එකක්, අමරපුරනිකාය පැවිදුණා මේ මොකක්වත්ම නැහැ. නොයවසනාසුළු ගතිය තියෙන කෙනාට හැමදාම බෑ සංඥාව තමයි. ඒ වෙනුවට මේක ටික හරි ඉවසන්න පුරුදු වෙන එක යාට පේන්නේ පිහියකින් අයින්නවා වගේ. පේන්නේ ගඟ දිගේ ඉහළට පීනන්න හදනවා වගේ. ඉතින් ඒ නිසා භාවනා කරන්න එන 99%ක් ඔක ඇතල දාලා යනවා. කෙරුවා හරියන්නේ නැහැ කියලා. එයා දන්නේ නැහැ ඕක වුණත් ප්‍රතිපදාවක් වශයෙන් ටිකට කරගෙන යනකොට මේ තුලින් ගමනක් තියෙනවා. එහෙම කිසිම කෙනෙක් අපිට කියන්න බෑ මෙයා භාවනාවට නුසුදුස්සෙක් කියලා. කෙනෙකුට කියන්නත් බෑ. තමන්ට කියා ගන්නත් බෑ. දිගට කරනවා නම් අක්ඛමා ප්‍රතිපදාන ඉඳලා khama ප්‍රතිපදාවට යන්න ගියාට පස්සේ අර නිවන් දකින්නවා කියන ඊටාම ගැඹුරු දෙයට වඩා මේ සාමාන්‍යයෙන් තියෙන සද්ද මැද, කරදර මැද, හිතවිලි මැද, වේදනා මැද තව එක හුස්මක් බලන එක. තව එක පියවරක් ඉදිරියට තියන්න පුළුවන්ද කියලා බැලුවොත් එහෙම බැරි කමක් නැහැ. නමුත් නුරුස්නා ගතියක් තියෙනවා. අතපය ගසා දාලා තලුව ගසා දාලා නැගිටලා යනවා. ඉතින් මේ බණ කියන මමත් එහෙම නැත්නම් ඔය ඉතින් පහළ වෙච්චි ඒ සාසනේ කොයි ශ්‍රාවකයා බැලුවත් පටන් ගන්නකොට එහෙම නුරුස්නාසුළු ගතියක් වගේ තමයි තියෙන්නේ. ඒකේ බුදුම පඬිස්සංශ කියනවා එළවලු කැඩුවොත් මෝරණ්ඩ ඉස්සලා ඒක ගමනාගමනේදී කහට පිපෙනවා. පොඩ්ඩක් සුවාල වෙච්ච ගමන් කහට පිපෙනවා. ඒ නිසා හරියට මෝරණ වෙලාවේ කැඩුවත් නම් ඒක වෙළඳ ගොවිපලේ ඉඳලා වෙළඳ පොළට ගෙනියන්න පුළුවන්. ඉතින් අපේ හිත හරියට ඒ ගමනට ලෑස්ති නැති අමෝරාවෙන් කඩපු එළවලු පළතුරු වගේ. ඉතින් හරිය අමාරුයි එක්කෙනෙක් භවනා කරනවා වගේ නෙමෙයි 10 15ක් එකට භවනා කරනකොට. හරියට නුරුස්නාසුළු ගති පහළ වෙනවා. ඉතින් මේ නුරුස්නාසුළු ගතිය ඇත්තටම බැලුවොත් මේ ආත්මේ මාපෙකුත් නෙවෙයි. ගිය ආත්ම වලින් ගෙනාපු ජම්ම ගති වගේක් මේකේ තියෙන්නේ. අපේ ඔළුවට එක එක දේවල් අපේ පොඩි කාලේ දාලා තියෙනවා. මේක හොඳයි, මේක නරකයි, මේක රුස්නාසුලුයි, මේක නුරුස්නාසුලුයි කියලා. ඒ නිසා අපි භාවනා මධ්‍යස්ථානට යන්නේ මෙන්න මෙහෙම චිත්‍රයක්ම වාගෙන. භාවනා මස්තරට ගියාම කිසිම සද්දයක් ඇහෙන්න බෑ.
භාවනා මධ්‍යස්ථ ගාම කිසිම වේදනාවක් එන්න බෑ. කිසිම හිතවිල්ලක් එන්න බෑ. ඔක්කොමලා නිවන් දැකලා තියෙන්න ඕන. ඉතින් මේ වගේ චිත්තක ගියාට නමුත් අන්තිමට බලනකොට අපිටත් වැඩිය පිස්සු පිහට්ට මේකේ ඉන්නේ. ඉතින් ඒතකොට පුදුම තදවිල්ලක් තද වෙනවා. මුන්ට ගෙවල් වල වහල තෙමෙන හින්දාද මෙහෙට වෙලා ඉන්නේ. මෙහෙට ඇවිල්ලා මොනවක් කරන්නේ නැහැ. කරන හරියක් පිස්සුනේ කෙලින්නේ කියලා හැම කෙනාගේම නුරුස්නාසුළු ගතියක් පේනවා. ඒ බුරුම පණ්ඩිතසාංශ ගිහිල්ලා භාවනා කරන්න කියලා තේරෙයි සාංශ කියනවා මේ පොත්පත් කියවපු ධම්මචර්ය පාස් වෙච්ච අය භාවනාවට යන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඒකත් ස්වාමීන් වහන්සේලා ගොඩක් රට ඒක දිගේම යන්නේ. මේ ශාංශය ගිහිල්ලා තියෙනවා මහසිසයිඩෝ ශාංශින්නේ වෙලාවේ. ගිහිල්ලා භාවනා කරන දැලුවලු එතන ඉන්න හරියක් ඔක්කොම සංඝයාලු එක් ළඟවත් විනේ නැතිලු. හැසිරෙන ස්වරූපේ මං හිතන්නේ භාවනා මධ්‍යස්ථාන ඉන්නේ බොහොම සාන්ත දාන්ත කට්ටිය කියලා. බලනකොට එතන ඉන්න සංඝයා වහන්සේමයි ඉන්නේ. කිසිම කෙනෙකුගේ චාරයක් නැතුළු පේනවලු කරන හරියක් මේ සාමාන්‍ය තැනකවත් නැත්තරම් වැඩි අඩු දුර්ලකම් තියෙන කියලා ඉතින් රෑ කල්පනා කර කර ඉන්නවලු. මං අමාරුවෙන් හිත හදාන මෙතෙන් ආවට මොකද කිසිම කෙනෙක් ආදර්ශයක් පෙන්වන්නේ නැහැ. ඉතින් කමඨාන් සුද්ධ කරන්න කියන්න වෙලාවක් නැතුළු හිතේ තියෙන නිතරම මේ සංඝයා වහන්සේලා වශයෙන් මේ අනික් කරන භාවනා කරන එක කිසිම චාරයක් නැහැ නේ කියලා. ඉතින් මේ ස්වාමීන් වහන්සේලා කමඨාන් සුද්ධ කරලා තියෙන්නේ කාන්තාපක්ෂයේ මහසිසයිඩෝ කියලා මේ ශාන්සලක තියෙන ෂුවුමින් ෂැඩෝ. ඒ ශාන්ස මේ කමඨාන් වාර්තාව අහලා නිකන් කියලා තුන උඹේ වැඩක් බලාගන්න කියන්නේ. අනුන්ගේ වැරදි අඩපාඩු හොයන්න යන්න එපා. mind your own business කියලා කමඨාන දීතේ ඒ ශාන්ස රැය ගිහිල්ලා භාවනා කරන්න නිදා ගන්න ගිය වෙලාවේදී එක පාට නිකන් උපමාවක් ආවලු. මම මහමූද මැද පුංචි ඔරුවක මාළුකාරයෙක් වගේ මම ඉන්නවා රුවලක් අල්ලගෙන හුලඟ අල්ලගෙන යනවා මට දැන් පේනවා විශාල ගිනි සුලිසුලකක් එනවා. දැන් අනික් මාළුකාරයෝ දන්නෙත් නැහැ. ඒගොල්ලෝ තාම රුවල දිගේ අරගෙන ওই මාළු බබා ඉන්න මිනිස්සුන්ට තේරුමක් නැහැ මේ විශාල සුලිසුලකක් එන්නේ කියලා. ඉතින් මෙයා කෑ ගහනවලු තියාගෙන අනික් අහල පහල ඉන්න අයට ওই රුවල බාපල්ලා තව ටිකකින් ඕක හුලඟට ගහගෙන යනවා කියලා. කෑ ගවට ඇහෙන්නේ නැති තරම් ඈතලු අර අනික් බෝටු තියෙන්නේ. ඉතින් එකපාරම නිකන් තමන්ගේ එක බලනකොට මගේ රුවල බාලත් නැතිලු තාම මං අනුන්ට කෑ ගහනවලු. මගේ එක බල්ලා නෙමෙයි මං කෑ ගහලා තියෙන්නේ. මගේ රුවල අටවගෙන තියන ගම අනික් අයට කෑ ගහනවලු. ඉතින් ඒක දැකපු ගමන් හිතාගත්තලු මේ උඹ නුරුස්නා ගතිත් එක්ක මේක කරන්න බෑ. උඹේ වැඩක් බලාගන්න කියලා සුමාන දෙකළු භාවනා කරේ. ඊට පස්සේ ශාන්සට ඥාන්සෙන් දීලා ශාන්ස කමටහන දෙන්න පුළුවන් කෙනෙක් විදිහට තේරුණා. ඉතින් ඒ නිසා නුරුස්නා ගතියක් ඇති වුණොත් ආයි කද්දාවත් භාවනාව හරියන්නේ නැහැ. ඒක බුදුරජාණන් වහන්සේගේ වචනෙන් කියනවනම් සමග්ගාණං තපෝසුකෝ. සමගියුවනට තපස සැපයක්. භාවනා කරන අතර නුරුස්නා ගති පහළ වෙන්න ගත්තොත් අක්ඛමා ගතිය ඉන්න පටන් ගත්තොත් කද්දාවත් කමටහන් හිත යන්නේ නැහැ. එන්නෙම හර ඔද්දල් වෙච්ච තුවාලයක් වගේ පවුරු ගාන ගතිය ඇතුළට යන්නේ. ඉතින් ඒ නිසා ගෙදරදී ඉන්නකොට මේව ප්‍රශ්න නෙවෙයි. නමුත් භාවනා මධ්‍යස්ථානට ආවට පස්සේ මේ ඇති වෙන නුරුස්නා ගතිය නිසා ඒ කෙනාගේ නුහුරට යනම සංසාර දුක දන්නේ නැති කෙනාගේ. සංසාර දුකට බය නැති කෙනාගේ. එයා මේ මිනිස්සුන්ගේ දුක හදන්න හදනවා. මිනිස්සුන්ගේ හැසිරීම හදන්න හදනවා. මේ උෂ්ණ සීතල හදන්න හදනවා. ආණ්ඩුව වෙනස් කරන්න හදනවා. Taman වෙනස් වෙන්න කැමති නැහැ. ඉතින් භාවනා කරනකොට හරියට කමඨහන සුද්ධ වුණොත් යා තීරණ මෙතෙන් දෙනකොට අපි එන්නේ නුරුස්නා ගතියෙන් තමයි. නමුත් කරලා මේව ඉවසුවයි කියලා කවුරුවක්වත් උඹට බනින්නේ නැහැ. උඹ නෝන්ජල් වෙන්නේ නැහැ. ඔළුව දාගෙන කරන්න බෑ. හම්බෙන වෙලාවේ ඕව තියෙද්දිම තව එක හුස්මක් බලන්න පුළුවන්ද කියලා. තව එක පියවරක් සක්මනක් කරන්න බෑන්. නිකන් දවසට බත් පිටක් බලන්න බලන්න. සතිය යුක්තව කියලත් ඒකට අමාරුවක් නැහැ. ඉතින් මේ සඳහා අවශ්‍ය කරන අර මානසිකත්වය මම මේ වෙනස් වෙන්න ඕන කියන මානසිකත්වය වැඩිමහල්ලන්ගේ අඩුයි. වැඩි හිටියෝ Taman ගත්ත රාමුවක ජීවත් වෙන්නේ. එයාට මේකම තියෙන්න ඕනේ. තාම පුංචි ළමයින්ගේ එහෙම රාමුව හැදිලා නැහැ තාම. ඒගොල්ලන්ට හරි ලේසි මේක කියලා දෙන්න. පොඩි එකී අතපයක් කරනවා සනීපෙන්න බොහොම ඉක්මන. වැඩි මහලු උනාට පස්සේ බෑ.
ඒ නිසා වැඩිමහල්ලට තියෙන එකම ගැලවුම් මාර්ගය තමයි අහිංසක වෙන්න ඕන. Taman නිහතමානී වෙන්න ඕනේ. Tamanගේ හිත ආධුනික මනසක් වෙන්න ඕනේ. ඉතින් ඒක දෙන්න බෑ. හැබැයි ගන්න පුළුවන්. ඕනෙම සත්පුරුෂයෙක් ළඟ තියෙන්නේ ඒ සත්පුරුෂයාත් පුළ නැමෙන්න පුළුවන් ගතියක් තියෙනවා. හැදෙන්න පුළුවන් ගතියක් තියෙනවා. හැඩ ගැහෙන්න පුළුවන්. එයා ලෝකේ හැඩ ගහන්න යන්නේ නැහැ. ඒක කරන්න කිව්වොත් කවදාකවත් ඉවර කරන්න බෑ. ඒක නිසා අනුන්ගේ තියෙන ඇහි තියෙන මෝල්ගස් බලන්න එපා. උඹේ ඇහි තියෙන එක බලලා උඹ හිටපන්. ඉතින් ඒකට gedara dore ඉනකොට හිතන්නේ මේ මනුස්සයා කවුරු මොනවා තිබ්බත් ගණන් ගන්නෑ. Tamange නිවන විතරක් බලන මේ තානුන්ගේ දේවල් බලන්නේ නැති කියන චෝදනාවක් එනවා. නමුත් එහෙම ගතියක් භාවනා මධ්‍යස්ථාන වල නැහැ. කවුරුවත් දැවත් අත ගන්න යන්න එපා. Tamanට තියෙනවා නම් දැන්සිය යුතු දෙකනට දැනුම් දෙනා මිසක Taman කරන්න යන්න එපයි කියලා. ඉතින් අන්නේ විදියට කැමැති නැති නිසායි අපිට අපි කැමැති නෑ එහෙම මේ Taman හැදිලා ලෝකයේ අනුවට හැඩ ගැහෙන්න ඒකයි හුඟ දෙනේ භාවනාවට එන්නේ නැත්තේ. ඉතින් ඒ නිසා ඇමරිකාවේ මෑතකදී අවුරුදු 30ක් 40ක් ඒගොල්ලෝ හොඳටම දැක්ක මේ බෝන වෙන ලෙඩ භයානක ලෙඩ රෝග රාශියක් තියෙනවා. ඒ ඔක්කොටම හේතුව මේ බේත මේ සතිය පිහිටවීම කියලා. නමුත් ජනගහණයෙන් කොච්චර පොඩ්ඩ දෙයක කරන්න. පුරුදු විදියට යන්නේ සාමාන්‍ය දොස්තර ගාවට තමයි. පුරුදු විදියට පොඩ්ඩ වැරදි ගමන් උසාවියට යනවා. පුරුදු විදියට පුරුදු වෙච්ච ගමන් මේ රක්ෂණ සංස්ථාවට යනවා. භාවනාවට එන්නේ නැහැ. ඉතින් ඒක පිටිබන්දව ගොඩාක් භාවනා කරපු රිචඩ් ඩේවිඩ්සන් කියනවා මේ නිකන් දෙන මේ භාවනාවට ඇයි මේ පිරිස කැමති නැත්තේ? ඇයි මේ පිරිස රජයක් වශයෙන් පිළිගන්නේ නැත්තේ? ඇයි මේ පිරිස ප්‍රතිපත්ති ප්‍රකාශයක් කරන්නේ නැත්තේ? ඒ මොකද මේ මිනිස්සු ඉවසන්න කැමති නැහැ. අර නොයිවසනාසුළු කොල්ලෙන් මල්ලෙන් ගහගෙන වැඩ කරන යන ක්‍රමය තමයි පුරුදු වෙලා තියෙන්නේ. ඉතින් එංගලන්තේ සෞඛ්‍ය ඇමතිටන සාමිවරයාගෙන් අහනවා අනිත් එක්කෙනෙක් මේ සතිය මේ තරම්ම හැම දෙයකටම උත්තරයක් වෙලා තියෙද්දි ඇයි සෞඛ්‍ය දෙපාර්තමේන්තුව පිළිගන්නේ නැත්තේ? ඇයි සෞඛ්‍ය දෙපාර්තමේන්තුව මේ ලෙඩ නොවි සිටීම සඳහා වෙන මේ සතිය කරන්නේ නැත්තේ? ඉතින් ඒකලා කියනවා මේ බෙහෙත් කම්පැනි වලින් ඉව කරන්න දෙන්නේ නැහැ. බෙහෙත් කම්පැනි කරන පුළුවන් තරම් මිනිස්සු ලෙඩ කරන එක. ඒකල කියනවා අපි තමයි ඔයගොල්ලෝ බේරගන්න ඉන්න කට්ටිය එන්න පොලිමේ අපි දෙන්නම් ලෙඩක් දෙන්නම් අපි දෙන්නම් වෙදක් දෙන්නම් අපි දෙන්නම් බේතක් දෙන්නම්. ඒගොල්ලෝ කැමති නෑ මේ සෞඛ්‍ය දෙපාර්තමේන්තුව මේ වගේ වැඩක් කරනවාද පෙන්නන්නේ. ඒකනේ බුදුරජාණන් වහන්සේ වැඩි හැප්පෙන්න යන්නේ නැතුව කිසිම දෙපාර්තමේන්තුවක් දැනතුව නුවණ තියෙන මනුස්සයා මේක තෝරාගනි. නුවණ නෑනේ රැළට අහුවෙලා රැළත් එක්ක ගිහිල්ලා රැළට අහුවෙනවා. ඉතින් ඒක අද ඉන්න අමන දෙමව්පියෝ කැත්ත නැතුව තමන්ගේ දරුවෝ බිලි දෙනවා. ඉතින් ඒක ගැන කතා කරනකොට කියනවා අද ඉන්න දෙමව්පියොත් ඒ බිල්ලට අහුවෙච්ච කට්ටිය. ඒගොල්ලෝ දන්නෙත් නෑ මෙහෙම මේ භාවනා ක්‍රමයක් තියෙන මේකෙන් ගැලවෙන්න පුළුවන් කියලා. ඊට ඉස්සෙල්ලා પરම්පරාව නම් දන්නේම නෑ. නමුත් දැන් මේක තියෙනවා. මේකේ තියෙන එකම ක්‍රමේ කාන්ති බලා පබ්බජිතා. ඉවසන්නා නිවන් දකි. ඒක බුරුම භාෂාවෙන් කියනවා ඉවසුවොත් නිවන් දකි. එළියට ගිය ගමන් මේ ගේට්ටුවෙන් එළියට අක්ඛමා ප්‍රතිපදා තමයි තියෙන්නේ. ඉතින් ඒක හොඳට තේරෙන්න නැත්නම් ඒක ඔයිට වැඩි assume තේරෙන්න එහෙම නැත්නම් අපිට අභ්‍යන්තරගත වෙන්න හොඳම දේ තමයි අපි පරියන්කේ නැගිටින්නේ ඇයි කියලා හිතන්නේ. අපි සක්මන ඉවර කරන්නේ ඇයි කියලා හිතන්නේ. අපි බත් කාලා ඉවර වෙන්නේ ඇයි කියලා හිතන්නේ. වතුර බීලා ඉවර වෙන්නේ ඇයි කියලා හිතන්නේ. එහෙම නැත්නම් අපි පටන් ගත්ත වැඩක සමාප්තියට යනකොට නුරුස්නා ගතියින්නේ අපි ඉවර වෙන්නේ. මෙච්චර රසවත් කැම පිඟාන වුණත් දැති. ධාම පිපාසාවට පටන් ගත්තත් වතුර බොන්න දැති. දැන් භාවනා කරගෙන ඉන්නකොටත් දැන් ඇති. තක්මන් කරගෙන ඉන්නකොට දැන් ඇති කියලා හිතෙනවා. ඒ ඇති වෙන්න ආසන්න හේතුවක් තියෙනවා. ඔයලා බැලුවොත් ආසන්න හේතුවක් තියෙනවා. වෙනදට ලැජ්ජා හිතෙන මට්ටමේ පුංචි නිදහසට කාරණාවක් කියලා අරසාවස්ස වටිනා දෙයක් අතහරිනවා. ඉතින් ඒක නිසා ලොකු ස්වාමීන් වහන්සේකට හදාගත්ත උපක්‍රමේ තමයි දැන් භාවනා කරනකොට නිදිමත එනවා. භාවනා කරනකොට කම්මැලි වෙනවා. භාවනා කරනකොට නීරස වෙනවා. එපා වෙනවා.
ඉතින් අපි සමස්තයක් වශයෙන් හිතන්නේ මේක කාලකන්නිකමක්, මේකේ පෙර කළ අකුසල කර්මයක්. ඔයින් එහාට කරන්න දෙයක් නැහැ. ඉතින් උදේ භාවනා කරන්නත් බෑ නිදිමත වෙනවා, දවල්ට භාවනා කරන්නත් බෑ නිදිමත වෙනවා, රැයට භාවනා කරන්නත් බෑ නිදිමත වෙනවා. නමුත් අපි මේ අක්ඛමා ප්‍රතිපදාවේ ගිහිල්ලා නිදිමත අපේක්ෂා කරගෙන ගියොත් මොකද වෙන්නේ? නිදිමත එනවා. භාවනා කරනකොට එන්න පුළුවන් කියලා ගියොත් සම්පූර්ණ කතාව වෙනස්. ඉතින් මේ නිදිමතක් අපේක්ෂාකරනද මේ බණකදී උනන්දු කරනවද? මේ කමඨාන සුද්ධ වෙනවද? එහෙම නැත්නම් අපිට අනික් අයගෙන් ආදර්ශයක් දෙනවද? එහෙම නැත්නම් සත්පුරුෂෙදියා බලලා අපිට මේ සත්පුරුෂයාගේ ගතියක් විදිහට මේ ලෝකේ තියෙන කරදර අපේක්ෂාවෙන් යන්න වෙන්න පුළුවන්. අපි පෙරපින් කරලා තියෙන බව හැබැයි මේ ආත්මෙත් දන් දෙන බව හැබැයි සිල් ලකින බව හැබැයි. නමුත් මේ කරදර එන්න පුළුවන් කියන මේ සූදානම තමයි සූදානම් ශරීරය කියලා කියන්නේ. ඕක තමයි බාලදක්ෂ ව්‍යාපාරේ උඩින්ම ලියලා තියෙන්නේ be prepared. අපි හිතන්නේ අපි පොතත් නිසා, පින් කරපු නිසා, උසස් කුලයක ඉපදිච්ච නිසා අපිට කරදර එන්න ඕනේ නැහැ කියලා ඔන්නේ කුණු හarpේ තමයි අපේ වැඩි හිටියෝ අපේ ඔළුවට දාලා මේ පිළිකාවක් හදලා තියෙන්නේ. බුදු වෙච්ච බුදුහාමුදුරන්ටත් ලෙඩ 12ක් ඇවිල්ලා තියෙනවා. බුදු වෙච්ච බුදුරජාණන් වහන්සේටත් මේ දුෂ්කර ක්‍රියා කරන වෙලාවේ පුදුමාකාර දුක්ඛන්දක් ලැබලා තියෙනවා. දීලා තියෙනවා. කොහොමයි බුදු වුණාට පස්සෙත් බුදුරජාණන්සේ භාවනා කරලා තියෙනවා. මොකටද ඔය? මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ රහත් වුණාට පස්සෙත් දුතාංග 14ම රැකලා තියෙනවා. මොකටද? වැඩි ඉවරනම් විභාගේ පාස් නම් පොත් ටික විසිකල දාන්න එපායි. එහෙමනේ මන්නම් කිරුවේ එහෙමයි. විභාගේ වෙරෙච්ච දාසේ පුදුම ආසාවක් තියෙනවා පොත් ටික ඇඳ යට විසිකල දාන්න. බල කරදරයක් නෙ මේක මේ කොයි වෙලාවෙත් කියවපන් පේලුණත් කමන්නේ ලොකු සතුටක් තියෙනවා. ඒ යුනිවර්සිටි එකේ පේල් වෙච්ච උන් ඔක්කොමලා මේ ණයට අරගෙන බොනවා. එදාට සල්ලි වලට බොන්නේ නැහැ. හුච් පාටි කියලා කහල් මචං පේල් මචං කෙලවුණා මචං කියා කර දීපන් ණයට කියන උන්ටට බොනවා. ඉවරයිනේ අර මල හොන්තු කරදරේ. දැන් මේකේම නෑනේ රහත් වුණාට පස්සෙත් භාවනා කරන්න එපායි. ඒ කියන්නේ අපි මේ සංසාර දුක දන්නේ නැති නිසා අපි හිතන්නේ මේ භාවනා කරන්න ගියාම අර භාවනා මධ්‍යස්ථානට එන්න තිබුණු සූක්ෂම ඥාන වලින් නැත්තම් දක්ෂතාව වලින් භාවනා මධ්‍යස්ථාන ප්‍රශ්න විසඳෙයි කියලා නෑ. මේක වෙනම ලෝකයක් මේකේ තියෙන්නේ. මේකට ගියාට පස්සේ අපි මේ සූදානම් ශරීරේ ලෑස්තිව යනවයි කියන එක බුදුරජාණන්සේ කිරුවේ තනි වචනෙට දාලා අප්පමාදේන බික්කවේ සම්පාදේත. මහණි පමානෝවි මේක සම්පාදනය කරව. මේක තමයි බුදුරජාණන්සේ අවසාන වචනේ. ඒ නිසා අහවල් දෙය වෙන්න බෑ කියලා දෙයක් ඇත්තේ නැහැ. එහෙම කාටවත් දාන්න මේකක් නැහැ. ඒ නිසා මේ දේත් මට වෙන්න පුළුවන් කියලා නිදිමත වෙන්න පුළුවන්. කමන්නේ ලෑස්තිලා යන්නකෝ. සද්ද ඇහෙන්න පුළුවන්. ඒක ලෑස්තිලා යන්නකෝ. හිතවිලි එන්න පුළුවන්. ලෑස්තිලා යන්නකෝ. ඉතින් මම මේ පෙන්වන්න හදන්නේ ලෑස්ති වෙලා ගිය මිනිහට නිදිමතත් ලෑස්තිලා ගියේ නැති මනුස්සයට නිදිමතෙත් ලෑස්තිලා යන මනුස්සයට ද්වේෂය නැහැ. ලෑස්තිලා නැති මනුස්සයට නිදිමතට ද්වේෂය තියෙනවා. ලෑස්තිලා යන මනුස්සයට සද්දයක් ඇහෙනකොටම එයාට හිතන හොඳ වෙලාවට මං අදිෂ්ඨානයෙන් ආවේ ඔන්න ඔය හිතන විදිහට සද්ද ආවයි කියලා අර ඒ සද්ද පිළිබඳ ද්වේෂය නැහැ. එහෙම නැතුව ගිය වෙලාවක පාට සද්දයක් આવුත් ගැස්සිලා බය වෙලා අර සද්දෙත් එක්ක ගැටෙනවා. ලෑස්තිලා ගියන කිනාට හිතවිල්ලක් આવුත් එයා දන්නවා ඉතින් ඕක ඉතින් භාවනා කරුවත් එමෙ නැත්නම් එමෙ හිතවිලි එනවා. ඉතින් මම ලෑස්තිලා නෙගියේ ඒකෙච්චර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ලෑස්තිලා නැතුව ගියොත් ඒ මේ ලෑස්ති වෙලා යනවා කියන එකේ තියෙන ඒකට කියන්න තියෙන්නේ මේ ප්‍රතිශක්තිය කිය. ඒ ප්‍රතිශක්තිය පුදුමාකාර දෙයක් මනුස්ස ලෝකෙට කරනවා. ඉතින් මේක තමයි මේ එන්නත කියන එක හොයාගෙන තියෙන මේ ලෝකේ. අපි ලෙඩ රෝග බෝ වෙන තැනකට තියෙනවා නම් කල්ැතුව එන්නත අරගෙන යනවා. එන්නතෙන් මොකද්ද කරන්නේ? එන්නතින් අර විස බීජ දානවා ඇඟට බාගෙට මරලා. දාපු ගමන් ඇඟ සූදානම් වෙනවා. ප්‍රතිදේහ හදා ගන්නවා. ඊට පස්සේ ඒ ලෙඩ රෝග තියෙන තැන ගියට මොනක්වත් වෙන්නේ නැහැ. ඉතින් මේ සතිය කියන්නේ එහෙම නැත්නම් මේ මූල කර්මස්ථානය කියන්නේ එන්නතක්. හොඳට විදගත්තොත් විඳ ගන්නා වගේ විදගත්තොත් එයාට තේරෙන්න පටන් ගන්නවා එයා ජාති දුක, ජරා දුක, ව්‍යාධි දුක, මරණ දුක කියන මේ හතරට සූදානම් වෙලා ඉන්නේ. දැන් සම්මත ලෝකේ තියෙන ජාති දුක නැතුව, ජරා දුක නැතුව, ව්‍යාධි දුක, මරණ දුක නැති ලෝකයක් නේ අපිට මේ
සාතික් කරලා දෙන්න හදාන්නේ. එක පැත්තකින් ඇත්ත මේ දෙවියන් වහන්සේ ලෝකෙම ඇව්වනම් ඒ ලෝකේ දුක හිටින්න බෑ. ඒ ලෝකේ ජාති ජරා ව්‍යාධි මරණ ඔක්කොම පල්ලිය බාර ගන්නවා. නගරයට ගියාම නගරේ තියෙන්නේ පුරවැසියන් සහ පුරංගනාවෙන් පිරිච්ච පොහොම පිරිසිදු ලස්සන නගරයක්. උප්පත්ති වදන ගෑනු ඔක්කොම වෙන තැනකට යනවා පිරිමින්ද පෙන්නන්නෙත් නැහැ. ඒ කාන්තාවන්ගේ වැඩ කියලා. පස්සේ ජෝර්ජ් රජුගේ ගාවට බෙකට් කියන මිනිස්සයා ජෝර්ජ් රජුන්ට අවසරයක් දුන්නා. නෑ නේ වදන තැනට යවන්න ඕන කවුරු හරි. ඊට පස්සේ තමයි ගයිනකොලොජිස්ට්ලා ඇවිල්ලා ගිහියෝ ගැන පිරිවෙන්න පටන් ගත්තේ. ඉස්සර හිටියේ නෑ ඉතිරිය වින්න බුම්බලා විතරයි. ඒකේ ඒ වදන තැනේ හංගන්න දෙයක් නෑ. වදනව නම් කාමසේවණී කියන්නේ මොකද්ද කියලා උත්තරේ උතන තමයි තියෙන්නේ. ලෙඩ වෙච්චාම ඔක්කොම පාරට බහින්න බෑ ඉස්පිතාලට යන්න ඕන. නැත්තම් එහෙම දඩ. වයසට ගිය කට්ටිය මහලු නිවාස වලට යන්න ඕන. මරණයක් වුණාම ඒක මේ අමංගල්‍ය අධ්‍යක්ෂ කරන්න ඕනේ ගෙදෙට්ට ගේන්න එපා. ඒව වෙන් කරන්න ඕන කියලා මේ නගරේ හැදුවා. ඒව මොකක්වත් නැති විදියට. ශිෂ්ට සමාජය කියලා කියන්නේ අශික්කිත සමාජයක්. ගන්නම දෙයක් නැති එකක්. අද මේ අධ්‍යාපනයෙන් දෙන්න හදන්නේ පුරවැසියෙක් හදන්නේ. කවදාවත් අරණ්‍ය වාසී කෙනෙක් හදන්නේ නැහැ නගරේ. මේ අධ්‍යාපනයෙන් පුරවැසියෙක් සිටිසන් කෙනෙක් හදන්නේ. ඒ සිටිසන් කියපු ගමන් ඌවර පද්ධතියට අහුවෙලා සමාජගත වෙලා ඌ ඒ දුකට මුහුණ දෙන්නේ නැති වෙන දෙයක් හදලා තියෙනවා. සිද්ධාර්ථ කුමාරයා 29ක්ම හැදුනේ ඔය කතෝලික පරිසරයක් වගේ වෙච්ච ලිරික් මහල්ලෙක් මලකඳක් මරණයක් පැවිද්දෙක් දැකපු නැති ලෝකයකනේ. සුද්ධෝදන රජුර කැමති උනේ නෑ මේ මිනිස්සයා හතර වෙන්නේ මෙතේ දැකලා කලකිරෙයි කියලා. දැකපු දවසේ මොකද උනේ? ගෙදරට ඇල්ලලා ගියා. ඒ මොකද ඒ තරම් සංතාර බය තියෙන නිසා කියනවා සතර පෙර නිමිති දුටුවේ සසර බය නිසායි කියලා. අපි හිතනවා සතර පෙර නිමිති දැකලා සසර බය ඇති උනායි කියලා නෑ. සසර බය ඇතුවමයි මේ පුද්ගලයා මේ ලෝකෙට ආවේ. ඒක නිමිත්තක් උනේ සතර පෙර නිමිති දුටුවේ සසර බය නිසා. අපි බලන්න ලෙඩෙක් මහල්ලෙක් මලකඳක් කී සැරයක් හතර නිමිති හතර සැරයකටත් වැඩි දැකලා තියෙනවනේ තාම පැවිදිලා නැහැනේ. ඒක ඒගොල්ලන්ට වෙන්නේ අපිට ඒ මරණයක් එන්නේ අපිට එහෙම ලෙඩ වෙන්නේ අපිට එහෙම වයසට යන්නේ අපිට කොරෝනා එන්නේ ඕක තමයි අපිට දෙන්න හදන සාතිකේ. නමුත් මේ සූදානම් ශරීරය කියලා මේක මට වෙන්න පුළුවන් කියන එකට කියන්නේ සංසාර බය දක්නා වූ සංසාර බයෙන් ගැලවීමට කටයුතු කරන කෙනා. ඉතින් ඒක තනි වචනෙට දාපුවාම කියන්නේ අප්‍රමාදේ කියලා. ඒ අප්‍රමාදේ තමයි බාලදක්ෂ ව්‍යාපාරයේ උඩම ලියලා තියෙන්නේ සූදානම් ශරීරය කියලා. ඒ සූදානම් ශරීරේ එනකොට හිත නිකන් වෙල්ලි ලාම්පුව වගේ හැමදේම හැම වෙලාවෙම සූදානම්. කුසීත වෙලා පැත්තකටලා බුදිය ගන්න වෙලාවක් නැහැ. බුදුරජාණන් සහනෝ දිවස්සොල තිබ්බ එකාට මොන මර නිදිද කියලා. ඉතින් මිනිස්සු වැරදි කරපුවාම උල තියෙනවා. ඕකට බුදියන්න බෑනේ. සංසාර බය දක්න මනුස්සයර තේරෙන්නේ නින්ද යනවා ඒකට කරන්න දෙයක් නැහැ. නමුත් මේ නිදා ගන්නවා කියන කාරණාවේදී මේ මනුස්සයා මේ දිවත් තුල තියපු මනුස්සයාට මොන නින්දක්ද මේ කියලා තියෙනවා. ඒක නිසා මේ මරණ තුනක් ඇති මිනිහෙක් පැනිකෑයි කිව්වා වගේ ඒ තියේදී මේ පෙන්කෙලිල්ල දිහා බලන්න ඒ එක වයසක අයක් කට්ටියක් එක තැනකට ගිහිල්ලා ඒ පෙන්කෙලි නැහැටි කොළඹ නගරේ රැට සිරිපුර මෙනි ප්‍රීති සාගරේ කියලා ඒකට නෙමෙයි අපි දිනු වෙන්න හදන්නේ. අතන මෙතන තියෙන ඔක්කොම ගෙනල්ලා ඒ කඩප්පුලි කන් ටික ඔක්කොම කරනවා. ඒක ඉතින්ද ය아가න්න බැරුව තියෙන්නේ අපිට. ඔය දිනු කියන හැම නගරයකම වෙන මොකක්වත්ම නැහැ. ඔන්න නොකෑමනා දහපදොරා පට්ටපඳුරු වැඩ ටික විතරමයි තියෙන්නේ. ඒක විල්ලේජ් ජනතෝ කරනවා. අපිට හරි අමාරු වෙලා තියෙනවා. ඒක දෙන්න ය아가න්න බැරුව මේ ඉවසන සුළු ගතිය තියාගන්න බෑ. ගහපියෙන් මරපිය ඔලුවට කොටපිය පාලි සංස්කෘතත් කිව්වා කියලා එන්නකොට ගහමර ගන්න එකක් තමයි තියෙන්නේ. ඉවසන කැලේ නීතියට යටත් වෙලා ඉවසන කෙනෙක්ට එනවනම් ඒටි අපි හිතන එක උගෙනගෙන නැතුව ඇති. ඒත් උට යමක්කමක් කරගන්න බැරි ගතිය කියලා. නමුත් බුදුචාන්සික පඨවනවා
ඉතින් ඒක නිසා භාවනාවේදී භාවනා කර කර ඉන්නකොට අපි කියන්නේ සතිය පිහිටවනකොට එන්නා වූ යම් යම් ආකාරයේ කරදරයක් එන්නේ නැති කෙනෙක් නැහැනේ හැම කෙනාටම එනවනේ. අන්නේ කරදරය එයාගේ චරිත ලක්ෂණේ කියනවා. කමඨාන් වාර්තාවලට අහුම්කම් දෙන්න. ඒක ලැබෙනවා මේ පොදු කමඨාන් සුද්ධ කිරීමේදී. මේ ශාලාවේ ඉන්න සමහරු භාවනා කරන යනකොට යාට භාවනාවට බාධාව තියෙන සද්ද. ඉතින් යා නිතරම කියනවා මට මේ සද්ද වලින් තමයි කරදර තියෙන්නේ කියලා. යාගෙන් අහන්න හිතවිලි කරදර තියෙනවද කියලා. යාට නෑ ඒක කරදරයක් නෑ. වේදනා කරදර නෑ. යාට තියෙන්නේ සද්ද කරදර විතරයි. එතන මේ එහා පැත්තේ වාඩි වෙලා ඉන්න කෙනෙක් කියන මොන සද්ද කරදරයක් මට නම් කිසිම සද්ද කරදරයක් නෑ. මේ කොන්දේ අමාරුව තමයි ප්‍රශ්නේ. වේදනා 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 ඔච්චරම තමයි කමඩන් වාතාවේ තියෙන්නේ. තව කෙනෙක් කියන මිනිසුන්ට පිස්සු අප මොන සද්දයක්වත් මේ කොන්දේ අමාරුවක්වත් නෙමෙයි මේ හිතවිලිත් එක්කනේ කරන්න බැරි. පුදුමාකාර විදිහට හිතවිලි එනවා. මට නම් කරන්න බෑ. මට නම් මේක පිසිගේ බලාමල්ල වගේ මොන විදියෙන්වත් බෑ හිතවිලි ඔළුව පුපුරන්න යනවා. මේ තුන්දෙනාම එක ළඟ වාඩි වෙලා ඉන්නේ. නමුත් එයා අහුලන්නේ කොකද කියලා බලන්න සද්ද එනකොට ඒකම අල්ලගෙන ඒකම කතන්දර ගොතාගෙන ප්‍රපංච කරගෙන ඒක නිකන් හරියට මේ වනේ ඉන්න මීමගේ පිටේ මීම තුවාලයක් තියෙනකොට වනේට බයයිනේ පඳුරට බයයිනේ. පිටේ වනේ තියෙන මීමා පඳුරට බය. ඒ වගේ යාට සද්ද එනකොටම ඒකට විශාල සංවේදීකමක් තියෙනවා. නැත්තම් නුරුස්නා ගතියක් එනවා. භාවනා කරන්න බෑ. ඉස්සර භාවනා ශාලාව තියෙනකොට ඒකේ මේ බෝඩ් ගහලා තිනවා කෑ ගහන්න එපයි කියලා. ඒක සාධාරණයි අප්පා. ඔඩ්ලෝසෝ ටික් ගන්න එක තමයි ප්‍රශ්නේ. ඊට පස්සේ ඔඩ්ලෝසෝ බ්ලැන්කට් එකකින් ඔතලා පෙට්ටියක දාලා මේ ටික් ගන්න නැති වෙන්න හැදුවා. ඒ වුණත් ඌ හොරේන් ඉඳපු ගන්න ටික් ගන්න. ඉතින් උඩ එක හාමුදුර කෙනෙක් ඉන්නවා. ඒ හාමුදුරන්ට ඒ කොහොමඩක් කරන්න බෑ. ඊට පස්සේ ජර්මනියට ලිව්වා ටික් ගන්න නැති ඔර්ලෝසු තියනවාද කියලා. සද්ද නැති ඔර්ලෝසු. මොකද ඒ හාමුදුරන්ට ඒකමයි ප්‍රශ්නේ. අනික් කට්ටියට මේක හරි විහිළුවක්. හැබැයි සද්දට සංවේදී කෙනාට ඒක විහිළුවක් නෙවෙයි. එතන තව කෙනෙක් ඉන්නවා. එයාට මේ කොන් දෙකක් උමක් තියෙනවා. භාවනා කරන්න බෑ කල්ලල්ලා බොල්ලල්ලා මොනවක් කරන්න බෑ කොන් දෙකක්. ඉතින් කොන් දෙකක් උඹ මැරෙන්නේ නෑනේ. ඔකට සතිය පිහිටෙව්වයි කියලා කොන් දෙකක් උඹට අඩු වෙනවා මිසක් වැඩි වෙන්නේ නෑනේ. මේ කොන් දෙකක් උඹ නිසා සතිය පිහිටවන්න බෑ. මොනව ඇහුවත් කියන්නේ කොන්දක් තියෙනවා කියලා. දැන් රිලෙව්කුත් තියෙනවා කොන්ද නැමිලා තියෙන. උටත් කොන්දා කියලා තමයි අපි කියන්නේ. ඉතින් මේ නාකියන්ටයි නාකිච්චයන්ටයි වෙන නිදහසට කරන මොකක්වත් නැහැ. අනේ භාවනා නම් කරන්න බෑ. ඈත තියා කියන බෑ කොහොමඩක් කරන්න බෑ කියන. එයා අර කාරණාවක් තියෙනවා. එයා සංසාරගතව ගෙනාවු ඒක ළඟට එනකොට බයයි. එයාට සද්ද ප්‍රශ්නයක් නැහැ. කොන්දේ අමාරු තමයි ප්‍රශ්නේ. නැත්නම් බෙල්ලේ අමාරු තමයි ප්‍රශ්නේ. නැත්නම් දත එකක් කොම් බඩ එකක් කොම් කියලා මොනවා හරි කැක්කමක් ආවොත් ඒ පුදුමාකාර භාවනාවට කරදර. තව කෙනෙකුට හිතවිලි. ඉතින් මේ තුනයි මම දන්නේ මම ඊට වැඩිය ගොඩක් දේවල් ඇති. මේ තුනයි තියෙන්නේ. ඉතින් ඒ අනුව පුද්ගල චරිත පේනවා. අපි රූප කර්මස්ථානයේ යම් ප්‍රමාණයකට තහවුරු කරගත්තාට පස්සේ එයා වේදනා සංඥා සංස්කාර කියලා තුනකට කැඩෙනවා. සමහරු වේදනාව එක්කමයි තමයි ජයග්‍රහණය හෝ පරාජය වාර ගන්න. යාට ඉවතන්න බෑ වේදනා චරිත කියලා කියනවා අපි. ඉතින් මේ වේදනාව ළඟින් ගියත් එයාට මොකක්වත් කරන්න බෑ. ඒ මොකද එයාගේ විශේෂ ආකර්ෂණයක් තියෙනවා සද්ද වලට හිතවිලි වලට වඩා වේදනාව. එයාගේ රචනෙත් පේන්න තියෙනවා ක්‍රියාවෙත් පේන්න තියෙනවා. තව කට්ටියක් ඉන්නවා ඒගොල්ලන්ට වේදනා ප්‍රශ්නයක් නැහැ සද්ද ප්‍රශ්න. ඒ රචනයේ ඒක පේන්න තියෙනවා. තව කට්ටියක් ඉන්න මොකක්වත් නැහැ ඒගොල්ලන් තියෙන්නේ හිතවිලි ප්‍රශ්න. ඉතින් මේ චරිත තුනෙන් මම අයිති වෙන්නේ කොයි එකටද කියලා දැනගත්තත් ඒක සංසාර ගමන ඉතාමත් වැදගත් රෝග නිర్ణයක් වෙනවා. ඒක පේන්නේ අකරතැබ්බයක් කරා. ඒක පේන්නේ අමලියක් කරා. ඒක පේන්නේ බාධාවක් කරා. බාධාවල් 10ක් එනවා බලන්නකෝ. මම නැගිටින්න හෝ මගේ සතිය කැඩෙන්න හේතු වෙන බාධාවල් 10ක් බැලුවොත් ඔය 70ක් විතර බාධාවක් ආවේනික ලකුණක් තියෙනවා. ඒ නිසා ඒක දැක ගන්න සුළු බව. ඒක දැකීම මගේ ජීවිතේ ලැබෙන බුදුන් දැක්කා වගේ වැඩක්. බුදුහාමර හිටියනම් ඕක තමයි දකින්නේ.
බුදුජානනාංශයට ආසියානුසේ ඥාණයෙන් කියන්න පුළුවන් මෙයාට අසවල් තැන කොක්ක වැදිලා තියෙනවා කියලා. දැන් බුදුහාමුදුරු නෑනේම. දැන් අපිට කරන්න තියෙන්නේ එන බාධාව වර්ගීකරණය කරන්න ඕන. මොකද්ද එන බාධාව කියලා බැලුවොත් ඒක මගේම රෝග නිర్ణයක්. එහෙම නැත්නම් මගේ විශේෂඥ වෛද්‍යවරයා වෙනවා. ඒ රෝග නිర్ణය කරාට පස්සේ බෙහෙතක් නැහැ. ඒකම තමයි බෙහෙත. මම සාමාන්‍ය පොඩි සද්දෙට පවා ඇවිස්සෙනවා වේදනා සංඥා වලට මට ප්‍රශ්නයක් නැහැ. හිතවිලි වලට කියලා දන්නවනම් එයා ඊට පස්සේ ඒකට සූදානම්ව ගියොත් එයා යන්නේ එන සද්ද වලට ද්වේෂයකින් තොරව. එච්චරයි පොඩිම රහස ඔකේ තියෙන්නේ. ද්වේෂයට ද්වේෂය කරනව වෙනුවට නැත්නම් සද්ද වලට ද්වේෂ කරනව වෙනුවට සද්ද මට කොහොමද මාව ඇදලා දාන්නේ කියලා බලන්න ගියොත් සද්ද තවදුරටත් වේදනාවක් දෙන්නේ නැහැ, දුකක් වෙන්නේ නැහැ, කෙලෙසයක් වෙන්නේ නැහැ. ඒකේ පුද්ගලයාගේ චරිතය සම්පූර්ණයෙන් නමනවා. ලොකු හැරවුම් ලක්ෂයක් වෙනවා. හැරවුම් ලක්ෂයට වැදගත්ම දේ තමයි මගේ නොයිවසන සුළු දේ මොකද්ද කියලා බලන්න. ඒකේ ලයිස්තු හදන්න කිව්වොත් එච්චරම අමාරු නෑ. සරුවචනංශයක අඩු කරලා පෙන්නලා දීලා තියෙනවා. වේදනා නිසා අවිස්සන චරිත, සංඥා නිසා අවිස්සන චරිත, සංස්කාර නිසා අවිස්සන චරිත. ඒක Tamanටම තේරෙන්නේ නැත්නම් කමටහන කියවනකොට අහගෙන ඉන්න කෙනාට තේරෙනවා මෙයා මෙන්න මේක ලොකු කරගෙන ඒ ලොක්කල තියෙන එයාගේ ඕනකමට මේක සංසාරෙන් ආපු ජම්මාන්තරව ආපු ලකුණක්. එක නිවුණු දරුවෝ අරගෙන බැලුවත් පෙන්ලා දීලා තිනවා දෙන්නගේ ඒ චරිත ලකුණු වෙනස් කියලා. ඉතින් ඒක දැක ගන්න පුළුවන් එකම ක්‍රමය තමයි මේ සතිය පිහිටවනකොට. සතිය පිහිටන බලනවා මම වැඩියෙන්ම මට කරදර වෙන්නේ මොකේද කියලා. ඉතින් ඒක සම්බන්ධයෙන් අපි චතුස්කෝටික භාවනා ක්‍රමයක් හදලා දීලා තියෙනවා. දැන් මේ 10 15 දිනක එක බලලා එයා විස්තර ලියන්නේ හතරට දාලා. එකක් තමයි කිසිම කරදරයක් නැති වෙලාවෙදී මම ආස්වාසයට හිත යොදනකොට මට ආස්වාදේ වැටෙන්නේ කොහොමද? ප්‍රස්වාසයේ වැටෙන්නේ කොහොමද? නැත්නම් පිම්බීම වැටෙන්නේ කොහොමද? නැත්නම් හැකිලිම වැටෙන්නේ කොහොමද? යපිටන ඒක තමයි ප්‍රසස්ත සතිය පිටු පැටි. එතකොට කියනවා මෙහෙම ආස්වාද ප්‍රස්වාසයේ බලබලයිනොට සද්දයක් තියෙනවා කරදර කරන්නේ නැහැ. එතකොට මට කොහොමද ආස්වාද ප්‍රස්වාසයේ වැටෙන්නේ? වම දකුණ වැටෙන්නේ. පිම්බීම හැකිලිම වැටෙන්නේ. ඒකට එකක් කරදර නැති අවස්ථාවේ දෙක කරදර තියෙනවා ටිකක් පේන තෙක් මානේ තම ගෙට ගෙවදිලා නැහැ. තුන්වෙනි එක කරදරෙන් හිත කැඩිලා. සද්දෙට හිත කැඩිලා උදාහරණයක් වශයෙන් ගත්තොත් එතකොට ආනාපානෙ නැහැ. බල බල හිටපු ආනාපානෙ නැහැ. එතකොට සතුර ජය අරගන්න. හතරවෙනි එක සද්දෙට හිත කැඩිලා ආනාපානෙ පේනවා. ඒත් හුස්ම ගන්න දේ බලන්න පුළුවන්. ඉතින් මේ හතරට දාලා බැලුවොත් ඔයින් එහාට වෙන මොකක්වත් නැහැ ඕකේ. මට තියෙන්නේ සද්ද කරදරේ සද්දයක් නැතුව ආනපන වෙන හැටි, සද්දයක් ඇතුව කරදර නැතුව කරගෙන යන හැටි, සද්දේ කරදර කළ හිත කඩන හැටි, ඒ කඩලා තියේදිත් ආනපනේ බලන්න පුළුවන්ද බැරිද කියන අර උසස් පෙළ අභ්‍යාසය තමයි මේ කාරණාව තේරුම් ගත් එක්කනට අපි කියලා දෙන්නේ. ඒ උත්සාහය කෙරුවත් දිනු. ජය ගන්න ඕනේ නැහැ. මගේ හිත සද්දයකට ගියාට පස්සේ මම හුස්ම ගන්න එක නතර වෙලාද? මම මැරිලාද? මට නිින්ද ගිහිල්ලාද? මට අසතිද? අනේ බලනකොට හොයලා බැලුවොත් සද්දෙන් කරදර වෙද්දිත් හුස්ම ගන්නවා. සද්දෙන් කරදර වෙද්දිත් මට හොඳට දැනගන්න පුළුවන් මාට පණ තියෙනවා. නිින්ද ගිහිල්ලා නැහැ. අසතියක් නැහැ කියලා. ඉතින් එතකොට පුංචි ගෑනු ළමෙක් මයින් අහනවා ස්වාමීන් වහන්සේ දැන් සද්දේ තියෙනවා. අපි දන්නවා. එතකොට මේ සද්දේ ඉන්න බව දැන් සද්දේ ද්විතීයි අරමුණනේ පළවෙනි අරමුණ අපි හුස්ම කියමු. ආපහු හිත අරමුණට ගන්න ඕනේද කියලා. ආපහු හුස්මට ගන්න ඕනේද? ඉතින් මම කවුද කිව්වේ ගන්න කියලා. වර්තමානයේ සද්ද ඇහෙනවා ඒකත් අරමුණක්. වර්තමානයේ හුස්ම ගන්නවා ඒකත් අරමුණක්. ඉතින් අපි හුස්මත් එක තමයි ගමන ගියේ. මේක හුස්ම ගන්න ගමන් සද්ද ඇහෙනවා සද්ද ගන්න ඇයි තියෙනවා හුස්ම ගන්නවා කිව්වොත් එහෙම දෙකේ කොයි එකත් එකයි කියලා. ඉතින් එතනට වැඩි හිටියන්න හරියට කේන්ති ගියා. ඔබ වහන්සේ මේ එක එක විදිහට එක එක වෙලාවට බණ කියනවා. අපිට මෙච්චර කාල කිව්වේ මේ සද්දේ වේදනාවයි සද්දේ ආනපන තුනට අනිවාර්යයෙන්ම ආනපන ගන්න කිය මම කව උඹලා වගේ මැට්ටන්න එහෙම කියනවා. මේ දක්ෂ ගෑනු ළමයෙක් ඇහුවොත් එහෙම සද්දෙත් තියෙනවා හුස්මත් තියෙනවා කියලා නොගෙන හිටපන් බලන්න හිත ආනාපානට සද්දෙම හිටපන් බලන්න සද්දෙත් වර්තමානයේ මොහොතේ සිද්ධ වෙන්නේ සද්දෙත් වෙන්නේ සතියෙම්මනේ. පස්සේ ළමයා ලව්වා ඒක ලියවලා අපි මේ තියෙන ප්‍රශ්න වගේක් මේ
සද්දේ තියෙද්දි සද්දේ ඉන්නවා. මොකද්ද ප්‍රශ්නේ? මොකක්වත් වෙන්නේ නැහැ. හුස්මට ඕන යන්න පුළුවන්. යන්නේ නැහැ. ඒ තරම් සතියේ. ඒ තරම් යාට ඇති වෙලා තියෙන ආත්ම ශක්තිය. ඉතින් ෂෝක් කතාවක් තියෙන පෙර දිනේ වෙච්ච එකක් ඒක. කොල්ලෙක් හිටියලු අපි පෙර දිනේ මේ විශ්වවිද්‍යාලයේ තියෙන ජයතිලක ශාලාවයි මේ විජයවර්ධන ශාලාවේ වුණා. විජයවර්ධනකත් කොල්ලෝ ඉන්නේ දැන්. ඒ පාරේ මැදින් තමයි ගලහපාර වැටෙන්නේ. ඉතින් ඇත්තට පෙර දිනේ මහතුරු ඉන්න නිසා පෙර දිනේ එළියට යන්න තහනම් විශ්වවිද්‍යාලේ කලිස්මන්දින්න නැතුව. දැන් ඉන්නේ අපි වගේ බයියෝනේ. ඉතින් අපිත් ධර්ම ඇඳගෙනත් එළියට යන වෙලාවල් තියෙන අඩු ගානේ හෝල් එක ළඟ ඉන්නවා. දැක්කොත් මාෂල් අල්ලනවා. ඉතින් ඒකේ කොල්ලෙක් හිටියලු ඒක හරිම ලැජ්ජයිලු ධර්ම කඩනවාට. ඉතින් කට්ටිය ඔක්කොම කරලා තියෙන දේ බස් එකක් වෙනවා බලලා වට කරලා ධර්ම කඩලා. ඉතින් හිතුවලු මොකට කලන්ත හැදලා දුවන අර හෙළුවෙන් එහෙම හිටියලු මොනවත් කරන්නේ නැතුව. කඩුවේ උටම ලැජ්ජා හිතලා ධර්ම අඳගෙන ගෙට ගිනිච්චලු. මොකද්ද අයෝ කියලා ධර්ම කැඩුවයි කියලා මොකද්ද තියෙන්නේ? මොකද්ද හේතුවක් නිසා එදා ආමුඩෙත් මතක නැති වෙලා තිවිලා තිනවා. මොකද්ද ප්‍රශ්නේ? කඩනේ උන්ට විල්ලැජ්ජ නැත්තම් මොකද්ද ප්‍රශ්නේ? ඊට පස්සේ යන්නේ කවුරුත් ආය තරම් කඩන්න. ඉතින් හිතට ඕනේ නම් යන්න සද්ද ගන්න. සද්දෙත් සතිය නම් වර්තමාන මොහොත නම් සිද්ධ වෙන්නේ දන්නවනම්. මට මේ සද්ද ඇහෙනවා හොඳටම තේරෙනවා සද්දෙට මාව ඇදගෙන ගිහින් මට ඕන නම් බැලුවොත් ඉඳගෙන ඉන්නවත් පේනවා. මට බැලුවොත් හුස්මත් පේනවා. යන්නේ නැතුව ඉන්න බලන්න මොන තරම් සෙල්ලක්කාරකමක්ද කියලා මොන තරම් ආත්ම ශක්තියක්ද කියලා මේකට කියනවා සති බලය කියලා. පමාදේන කම්පතිටි සති බලං කියලා මේ තාරිපුත්තු ස්වාමීන් වහන්සේ ඒ පටිසම්භිදා මාර්ගයේ බල කතා කියලා එකක් කියලා තියෙනවා. පමාදයට හිත වැටිලා. සද්දයකට හිත වැටිලා කම්ප වෙන්නේ නැහැ. කම්ප විය යුතුයමයි කියන අදහසනේ ඔය අක්ඛමා ප්‍රතිපදාවේ තියෙන්නේ. මොනවාරි විචිකම කම්ප වෙන්න ඕනේ. ඒක තමයි අපිට අම්මලා තාත්තලා උගන්වන්නේ. මේකේ තියෙනවා කම්ප නොවීමේ හැකියාවක් තියෙනවා. ඒක තමයි කාන්ති බලා කියලා. ඒක තමයි පබ්බජිතා කියලා කියන්නේ. පැවිද්දා ඔබ ධර්ම කැඩුවා නම් බලාගන්නේ. උඹනේ කැඩුවේ. අනේ එතකොට තමයි ජීවිත පරිවර්තන වෙන්නේ. එතන තමයි පරිණාමය සිද්ධ වෙන්නේ. එතන තමයි හැරවුම් ලක්ෂය තියෙන්නේ. මේ සම්මතිය ඇතුළේ ඉඳලා කවදාකවත් ගොඩ එමනක් නැහැ. මේ පවතින නීති අර්ථයේදී අපි ශිෂ්ට සමාජයේ නැත්තම් පුරවැසියෙක් වුණාට පුරවැසියෙක් නම් වෙයි හැබැයි නිවනට යන්න බෑ. මේ පද්ධතිය හදලා තියෙන නිවන යන්න නෙවෙයි. මේ පද්ධතියට විරුද්ධ වෙන්න ගියොත් ගුටි කන්නත් වෙනවා. හැබැයි ගංගා දිගේ ඉහළට පීනන ක්‍රමයක් තමයි සරුවච්චාන්සේ පටිපදා කියලා උගන්වන්නේ. ඔය කියන ඉවසිල්ලේ ඔක්කොටම හොඳයි බදා හොඳයි පුතා හොඳයි බබා කිය හිටියොත් අනිවාර්යයෙන්ම අපාය යන්න වෙයි. අපි යන්න ඕනේ වමට සිග්නල් දැම්ම දකුණට කැපුවා ගියා. එහෙම නැත්තම් ගංගා දිගේ ඉහළට පීනවා. බානිනවා හුද්දටම බයිනවා කට්ටිය. ඔහොම නෙවෙයි පීනන්නේ කියලා. ඉතින් උන් ගොඩනේ ඉන්නේ එක එකක් වතුරට බහැලා නැහනේ. වතුරට බහැපුවාගේ අක්කමා ප්‍රතිපදා කියන්නේ රැඩිකල් රිෆ්ලෙක්ෂන් කියලා කියන්නේ සම්පූර්ණ විප්ලවවාදී චින්තනයක් මේකේ තියෙනවා. අපි හිතන්නේ මේ නෝන්ජල් වෙලා තියෙනවා එනේන දෙයට යටත් වෙන ගතියක් තියෙනවා කියන්නේ සද්දයක් ආවා. සද්දෙට හිත ගියා. මං කරබන්නිකයි නෝ සද්දේ තියෙනවා මං දන්නවා මට ඕනනම් ආනපණ්ඩ යන්න පුළුවන් ඉඳගෙන ඉන්න බලන්න පුළුවන් සද්දෙට යන්නේ සද්දේ ඉන්නවා. තීරෙන්න පටන් ගන්නවා මේ සතිය කියන චෛතසිකයේ තියෙනට හැම කෙලෙසයක්ම සතියට වැඩිය දුර්වලයි. හැබැයි මේ මට්ටමට සතිය බල ගන්නන්න ඕනේ. යම් මට්ටමකට බල ගන්නුවාට පස්සේ මේ මනුස්සයා මේ වැක්සින් එකක් ගාගත්තට පස්සේ බෝ වෙන ලෙඩ තියෙන තැනට යන්නේ බය වෙන්න දෙයක් නැහැ. එයා දන්නවනේ මගේ ප්‍රතිශක්තිය තියෙනවා ප්‍රතිදේහ තියෙනවායි කියලා. අන්නේ වගේ සතිය මට්ටමට ආවට පස්සේ අපේ ලොකු ස්වාමීන් වහන්සේ කියනවා එහෙම කෙනෙක් ළඟ හිටියත් ආත්ම ශක්තියක් එනවායි කියලා. එතකොට ඒකට කියන්නේ සංක්‍රමණික රෝගයක් වගේ සතිය බෝ වෙන සුළුයි. මුදුවට සතිය වඩාගත්ත කෙනෙක් ළඟ ඉන්නකොට තේරෙනවා මේ මිනිස්සයා ගාව ඔය කියන බය නැහැ. ඒ සත්පුරුෂයා ඇසුරු කරනවා නම් අපිටත් බය නැහැ කියලා. පණ්ඩිත ස්වාමීන් වහන්සේ ගල්දුවේ ඉන්නකොට නිතරම කියනවා සංසාර විස වෘක්ෂස්ය ද්වේ මෘතානි පලානිව සුභාසිත රසාස්වාදං සජ්ජනක්සා සංගමක් කියලා. මේ සංසාරයේ විස වෘක්ෂයේ අමෘත ඵල දෙකක් තියෙනවා එකක් නෙවෙයි. අනිත් ඔක්කොම ඵල ගන්න චිත්ත ඵල. එකක් තමයි කෙලින්ම සුභාසිත රසාස්වාදයේ ධර්මය අවබෝධ කිරීම.
අනිත් එක තමයි සජ්ජනස සංගම. ඒ අවබෝධ කරන ළඟ කිනා ළඟ හිටියත් එයාට අවබෝධ කරපු එක්කනාගේ ආනිසංශ තියෙනවා. අපි කරන්නෙම මෝඩයන් ඇසුරු කරන එකනේ. මුළු ජීවිතේම අපි ළඟ තියෙන්නේ බාලයන් එක්ක ඇසුරනේ. නුරුස්නාසුළු ගතිය තියෙන කට්ටිය ඇසුරනේ. හොස්ස ළඟේ මැස්ස යන්න බැරි පරිසරයක් එක්කනේ හැදිලා තියෙන්නේ. ඉතින් බල්ලොත් එක්ක බුදිය ගත්තට පස්සේ මැක්කොත් එක්ක නැතුව මොකෙක් එක්ක නැගිටින්නේ. ඒ නිසා කමා ප්‍රතිපදාවට ගියාට පස්සේ තේරෙනවා මේ කමා ප්‍රතිපදාව උපයා ගත්තට ඔක රකින්න බෑ. රකින්න බැරි සමාජගත වීම හරහා කුලයා කෙරෙහි තියෙන බැඳීම හරහා ඝණයා කෙරෙහි තියෙන බැඳීම හරහා අපි ඇදලා ගන්නවා. කොච්චර හොදෝද දැම්මත් ආයෙ මඩේ දානවා. ඒ නිසා අක්ඛමා ප්‍රතිපදා ගෙවාගෙන කමා ප්‍රතිපදා ගිය කිනාට තේරෙනවා මේක උපයා ගත්තට ඒ කමා ප්‍රතිපදාව ඉවසන සුළු ගතිය ඉවසුවාට අපිත් එක්ක ඉන්න පිරිස අපිට දොස් කියනවා. ඕහොම ඉඳලා නම් පිළිවෙලක් කරගන්න බෑ. ඒක නිසා මෙහෙම කරන්න ඕනේ කියලා ඒගොල්ල අපිට අක්කමා ප්‍රතිපදාව උගන්වන්න හදනවා. ඒගොල්ලන්ට ඒක උගන්වනට වැඩිය වහකන එක ලේසි. ඒගොල්ලන්ට ඒක උගන්වනට වැඩිය Taman කැලේකට යන එක ලේසි. ඒක ඉස්සල්ලාම කරපු අද්විතීය පුද්ගලයා තමයි සරුවච්චන් වහන්සේ. කිසිම කෙනෙක් ලෝකේ එහෙම කමා ප්‍රතිපදාවක් නැතුව අක්කමා ප්‍රතිපදාවේ ඉඳගෙන කමා ප්‍රතිපදාවට ගිහිල්ලා පසේ බුදු මහරහතන් වහන්සේලා පසේ බුදුරජාන් වහන්සේ කරකිට නෙවෙයි නිහඬව හිටියේ නෑ කිව්වා. උඹටත් පුළුවන් ඉවසන සුළු ගතියට එන්න. පුතේ ඒක කරගත්තට බෑ. දුවේ ඒක කරගත්තට බෑ. ඒක රකින්න ඕනේ. ඒ රැක්මට තමයි පැවිද්ද හදලා දුන්නේ. ඒක තමයි මේ සාසනයක් හදලා තියෙන්නේ. ඒ කමා ප්‍රතිපදාවට ගියාට කන්ති බලාපබ්බජිතා කියලා ඉවසගෙන කටයුතු කරන්න මේ කියන කට්ටියගේ බයිලා අහගෙන මේක කරන්න බෑ. ඒකුල්ල මේ තමන්වත් මේ වතුරට බහින්න නැතුව මේ ගොඩ ඉඳලා පීනන්ටු ගන්න කට්ටිය. ඉතින් එතෙන් යනකොට එයාට තේරෙනවා මේ වඩන ලද සතියකින් කෙනෙකුට දෙන ඒ ඉමුනිටි එක, ඒ ප්‍රතිශක්තිය, ඒ ඉවසන සුළු ගතිය, එහෙම නැත්නම් ලෙඩ රෝග ඉවසන්න පුළුවන් ගතිය. කමෝ හෝති සීතස්ස උන්නස්ස jigacchāpi පාසා දාන්තමකද වාතාතප සිරින්සප සම්පස්සාන කියන එක අපි මේ නිවනත් එක්ක සංසන්දනය කරන්නේ මధుරෙක් එක්කද? මధుරෙක් කරනවා කියලා භාවනා කරන්න බෑ කියන. නිලඹ ඉන්න කාලේ ගොඩින් මහත්තයා කියනවා දැන් මේ තමන්ගේ විමුක්තිය වෙනුවෙන් භාවනා කරන කෙනාට මధుරෙක් කොච්චර කරදරයි. ජනතා විමුක්ති පෙරමුණේ ඉන්න මිනිස්සු කැලේ අවුරුදු ගණන් ගත කරනකොට කොච්චර මధుරෝ කණ්ඩායම්ද? උන් එක එක චෝදනා කරලා නෑ. ඊදසලෝ අපි ඉන්න කාලේ විප්ලවයේ ගල්කටස් යුද්ධේ තියෙන කාලේ අවුරුදු ගණන් ඉන්නවා කැලේ මధుරු කනවා කවදාකවත් නැහැ. මොකද ජනතා විමුක්තිය සමේ තමන්ගේ විමුක්තියට ගියාම අනේ මధుරුවොත් එක්ක නම් බෑ වෙන ඕන එකක් කමන්නේ නැහැ. මේ අපි මොන වගේ දෙයකටද මේ හේතු කරන්නේ කියලා බලනකොට සත්පුරුෂ ඇසුරක් තිබිලා නැහැ. අර භාවනා කරලා අර සතිය වඩ아가න ඒව කාගෙන යන්න පුළුවන් කෙනෙක්ගේ වචනයක්වත් අහලා නැහැ. හැබැයි සාතික් කළා කියන්න පුළුවන් තව අවුරුදු 2-3 යනකොට ඒ කටහඬ අවදි වෙයි. භාවනා කරපු කට්ටිය පෙන්නලා දෙයි අයියන්ඩිය බියනවන් මරණ සැටි මම පෙන්නන්නේ මේ කියලා ඉස්ත්‍රියට බහලා කියාවි මොකද කොහොම කරව බෙල්ල කපන එකනේ මෙන්න කප්පා. ඉතින් අපි මැද්දුම් බණ්ඩ වෙන්න ඕන වෙලා තියෙන්නේ ලොකු බණ්ඩ වෙන්න ඕන තියෙන්නේ කියලා පොඩ්ඩක් කල්පනා කරලා බලන්න මේ මොකද්ද අපි මේ ගෙනියන සටන මොනවද අපි මේ නිදහසට කාරණා වශයෙන් කියනකොට ගේමට කැතයි. ගේමට කැතයි මේ අපි ලියලා කියන දේවල්. හැබැයි වෙන ක්‍රමයක් නැහැ. අපි වයි හෙලි කරලා ඒ අවශ්‍ය කරන ඉවසීමේ ශක්තිය ඇති වෙන්න මේ ධර්ම දේශනාවත් හේතු ආසනාව වේවා කියන ප්‍රාර්ථනාවෙන් අක්කමා ප්‍රතිපදාවේ ඉඳලා කමා ප්‍රතිපදාවට එන්නත් මේ ධර්ම දේශනා හේතු ආසනාව වේවා කියන ප්‍රාර්ථනාවෙන් ධර්ම දේශනාව නතර කරනවා. සියලු දෙනාට තෙරුවන් සරණ වේවා කියලා ප්‍රාර්ථනා